සිතින් අත්වැල් බැඳ යමු
සතු වග කීම වේයයි දිනේවා එය සෑම දිනේ දිනේවා ගුණ ජය සතුට නාමේ ඉදිරිය වෙත යමු සැවොමා පෙර මග ජය ගමු සැමදා ඉදිරියටම යමු පෙර මග ජය ගමු ජය අපගේ සැමදා නොසැලී බාධක නොතකා නොසිතා ගුණ ජය සතුට නාමය ලොවරන්දා දිනේවා සෑම දිනේ දිනේවා ගුණ ජය සතුට නාමේ දිනේවා එය සෑම දිනේ දිනේවා ගුණ ජය සතුට නාමේ අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් ඔබ සියලු දෙනාටම. ඔබ මේ විදියට එක්වී සිටින්නේ සුපුරුදු පරිදි Good News රේඩියෝ නාලිකාව සමගින්. වෙලාව හරියටම පස්වරු 2 පසු වී විනාඩි 9යි. ඉතින් සූදානම් වෙන්නේ මේ වෙලාවේ ඉඳන් අද පස්වරු 5 දක්වා Good News රේඩියෝ නාලිකාව සමගින් වැඩසටහන් රසක් සමගින් ඔබේ මනස සූපපත් කරන්නටයි අද දවසේදී අපි මේ විදිහට Good News රේඩියෝ නාලිකාව තුළින් එකතු වෙලා ඉන්නේ. ඉතින් මේත් එක මතක් කර දිය යුතුයි අද දවසේදී ඔබට වැදගත් වන සුවිශේෂී වැඩසටහන් ගණනාවක් අපි සංවිධානය කරලා තිබෙනවා. ඉතින් අද පස්වරු 5 දක්වා අපි ඔබට ආරාධනා කරනවා එන්න අපිත් එක්ක එකතු වෙලා Good News රේඩියෝ නාලිකාව සමගින් අද පස්වරු 5 දක්වා රැඳී ඉන්න. ඉතින් නවීෂ් ඉන්නවා මාත් එක්ක මේ මොහොතේදී එකතු වෙලා. අයිබෝන් නවීෂ්. අයිබෝන් කවුද? කොහොමද ඉතින් සතියන්තේ හොඳින්ද? සතියන්තේ ඉතින් හොඳින් ගෙවුණ කවුද? කවුදුර කොහොමද සතියන්තේ? මටත් හොඳින් සතියන්ත මේ දවස්වලට ගෙවිලා යනවා. ඉතින් සූදානම් වෙන්නේ අපි අද දවසේදී Good News රේඩියෝ නාලිකාව තුළින් වැඩසටහන ගණනාවක් ඔබත් එක්ක මේ විදියට ගේන්න. ඊට කලින් අපි ගීත විරාමයකට ගිහිල්ලා ඇවිල්ලාම අපේ පළමු වැඩසටහන ආරම්භ කරන්නට සූදානම්.
කරන්න මගේ සෙනෙහි එයි මතේ වුණේ වෙලව පසරු දෙක පසුවී මිනිත්තු 13යි මේ විදිහට නැවත වතාවක් ඔබ සම්බන්ධ වන්නේ Good News Radio සමගින්. ඉතින් සතියන්තේ අපි හිතන ඔයාලා හැමෝම සතුටින් ගෙදරට වෙලා ඇති කියලා. ඉතින් මේ සතුට වැඩි දියුණු කරන්න මේ සතුටට තව අලුත් දේවල් එකතු කරන්න තමයි Good News Radio අපි හැමදාමත් සතියන්තේ ඔයාලත් එක්ක එකතු වෙන්නේ. ඉතින් ඔන්න තවත් අපූර්ව සෙග්මන්ට් එකක් මම ආරම්භ කරන්න තමයි සූදානම් වන්නේ. ඔයාලා දන්නවා Good Volunteer සෙග්මන්ට් එක තමයි අපි දැන් පටන් ගන්න සූදානම් වෙන්නේ කියලා. ඉතින් අද දවසේදී මේ Good Volunteer සෙග්මන්ට් එකට සුවිශේෂී චරිතයක් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. ඒ පිළිබඳව කතා කරන්නට මාත් සමග තවත් සුවිශේෂී චරිතයක් මේ මැදිරියට ඔහුව කැඳවාගෙන ඇවිත් තියෙනවා. ඉතින් ඒ චරිතය නම් ඔබ හැමදෙනාම දන්න හුරු පුරුදු චරිතයක්. ඒ වගේම හැමදාමත් අපිත් එක්ක එකතු වෙන චරිතයක්. ඒ වගේම මේ Good News Radio සංකල්පයේ ගුණජය සතුට පදනම වසර 24ක් පුරාවට ප්‍රෞඩ අභිමානවත් සමාජ සේවාවක් මුළු මහත් සමාජයට විවර කර දෙන්නට සමත් වුණු යෝධ පෞරුෂය කුශල් ගුණසේකර මහත්මයා ගුණජය සතුට පදනමේ ගරු සභාපතිතුමා ඒ වගේම නිර්මාතෘතුමා අද දවසේදී අපිත් එක්ක සම්බන්ධ වෙනවා Good Volunteer segment එකත් එක්ක අද දවසේ අපේ සුවිශේෂී ස්වේච්ඡා සේවය සපයන්නත් එක්ක කතා කරන්න. ඉතින් ප්‍රථමයෙන් පිළිගන්නවා මැදිරියට ආයිබෝවන් සුබ දවසක් කියලා කුශල් ගුණසේකර මහත්මයාව. ආයිබෝවන්. සත්‍යවා විශ්මේ සත්‍යවා. ඉතින් වෙලාවකට මොහු ඔහුගේම සෙග්මන්ට් එකක් කරනවා වර්ධ ක්ලාස්රූම් රින්ඩේජ් කියලා. තවත් වෙලාවකට කොම්පියර් කෙනෙක් වෙලා ප්‍රසන්ටර් කෙනෙක් වෙලා මේ එන කට්ටියත් එක්ක කතා කරනවා. ඉතින් මේ ඕල් රවුන්ඩර් වගේ ඔක්කොම වැඩ ටික කරන ගමන් තමයි ඉන්නේ. වෙලාවකට සීන්ස් ලස්සනට විස්තර කරනවා. තවත් වෙලාවකට අපිත් එක්ක මේ එකතු වෙන ස්වේච්ඡා සේවකයන් අපිව බලන්නේ නැය හරි අපූර්වට උන් එක්ක කතා බහ කරනවා. ඔබට අවසරයි අදත් ඒ විදිහටම කතා බහ ආරම්භ කරන්න. Vishmi, we are really blessed to have in our studio Dr. Tusitha Karunaratna, and he's from Sydney, Australia. Just 2 weeks ago, I remember sitting down here and having a chat with Dr. Kushwin Rajamani from Perth, and he was a heart specialist, and Dr. Tusitha Karunaratna actually is a dental surgeon. So two different disciplines, and both had this common thing about, originating from Sri Lanka. Like you know, even Dr. Kushwin went to Perth at a very young age, and he became a heart specialist. So he's also very close to the Foundation of Goodness, associated with us for a while, same as probably the time that we got to know each other. So I know, Dr. Tusitha, that you actually wanted to come prepared very well for a longer period, 3 months to volunteer. You're coming in almost 2020 or something, and then the COVID struck, and unfortunately you had to take a step back, but here you are again, and we have to be thankful for your time, your energy, your resources for this very worthy endeavor that you actually contributing. I always say volunteering is priceless, because the time you give can never be taken back. So it also enhances your self-worth. You rejoice greatly in advancing years, and then you also have a positive outlook. Your spirit gets the mood gets better because of the compassion that brightens your spirit of action. So many things happen, but at the same time, for us as well, for the disadvantaged rural communities that we work with day in day out, you not only bring your expertise in terms of dental care,
oral hygiene, health, what have you, as per your, professional expertise. But I see you as someone who's very proactive, communicative, go looking at, various areas that you can get engaged and help out. That's really praiseworthy and very commendable. So you already been here for 1 week, and I know you're going to be here for another probably 13 days or something, and then you will fly back. But I remember from the time that you actually wanted to come and volunteer, and now that you've actually volunteered 1 week, how satisfied you are. You're telling me, you're very, very upbeat about everything that happens here, and that you are also able to go beyond your profession and volunteer. So we are indeed very grateful. We owe you immense debt of gratitude, and as I always say, gratitude is the best attitude. So we can't thank you enough, because you are giving back to the very community and your nation that you actually grew up from, which is really marvelous. So we like to hear from you, and there are things that we can obviously learn from you as to what more can we do to raise the bar. You will leave notes behind, probably engage with us into the future, always looking to set high standards. So I've spoken enough, but I think it's your time, and we ask you to say what you think and how you have experienced your time here, and what else you hope to do, and how you would engage with us going forward. Thank you. Thank you, Kushal. Look, first of all, I think it's important to say that it's not you that is grateful for these opportunities. It's actually me, because you have provided the platform to help people who otherwise may never receive any form of attention by whichever mode. So I thank you for that opportunity and the privilege. It is, and in the last week that I've been here, I've sort of been silently monitoring what's happening in terms of all the signs, etc., all the written material all over the place. But here the opportunity is given to see it hands-on. And this is actually, in my humble opinion, a very well-oiled machine. It's running well, and I think it's thanks to people such as yourself and all your trustees who are behind the scenes working probably pretty much day and night, I'd say, to keep this bundle of energy moving forward, all for the benefit of the local rural community, which again I repeat, otherwise who would have nothing much to sort of very limited future. Now, in terms of my coming here, yes, I'm finding that in dentistry is one thing, but there's other aspects that I can sort of tap into, especially English. Tapping into helping this rural community, thereof, to improve their skills in simple English conversation. And just on that point, I feel that I think it's there within all these peoples that I'm sort of tutoring, so to speak, but they have a certain inclination not to be so forthcoming. In other words, they lack confidence. So it's trying to extract that slowly. And when I see it coming out, and it's fairly quick, it's like a rocket. You ignite it, it comes out. It is absolutely divine. It is such a beautiful thing. And injecting them with that confidence to move forward in their life through the mode of spoken English is a wonderful thing. I think this, on a matter of the establishment FOG moving forward, I think exposure is one of the things I'm incorrectly or correctly seeing as somewhat lacking. Now, I think, for example, certain people are not aware that there is a group, such a noble group called the FOG, who are doing all these things. It needs to be exposed. Now, I plan to use some mechanisms when I get back home to try and, extract other people's ideas and thoughts on this. We're all busy. There's no two ways about it. So some people are not so
keen to engage such things. But I think I believe that once they see the genuineness, of this venture, there are no hidden agendas as some so-called philanthropic organizations have. There is no necessarily a middleman. There's not someone taking a 30% cut or whatever it is. It's quite refreshing. It really is. This is part of what I've been watching. Again, that word silently, and I'm very, again, eliminate your gratitude. It is me that is grateful to you for providing the platform. It's a mutual kind of uplifting experience, because on the one hand, if you didn't create this, you would not be here, and on the other hand, you wouldn't have been coming to us if there was no proper transparently accountably run organization. So it's a two-way thing. I always believe in any relationship or partnership or collaboration, it has to go both ways. But what I like about you is, I know when some volunteers come, they get stuck to their own area, because that's what they know best, and they try to do it as well as they can, or better, or train our trainers. But what is also important, like many other volunteers have done, is also coming here not knowing the setup. They stick to their area, but when they see, like you did in other areas, what's happening, because this is like a mini campus, so there are so many different disciplines of work that is created and curated. So then I see you going and just not only teaching them English, which I think is your key role, because you want to get the village boys and girls to be competent in English, and also teach them the oral hygiene health aspect of tutoring them, not necessarily at work in the dental chair. So I know now, from half an hour from now, you're going into the sports academy and conducting a class, and that is so important, right? And I think because you're so friendly, which most volunteers are, of course, but when you are friendly and when you're extra communicative, and they know you're coming also from Sri Lanka, probably after these 3 weeks or so, you will also probably improve in your Sinhalese. Yes. Look, yes, definitely, and I have. Without a doubt, I've actually rapidly or exponentially improved my Sinhalese, which will be very notable when I get home with my family, I'm sure. But that'll probably wax and wane, but it'll kick up again once I arrive. But look, in terms of diversity, yes, and this is a very, very important point. I believe that sticking to one's own vocation or the area of knowledge is probably, it's good, but it's not enough. Even if you can, and even if you can jump those boundaries and venture into unknown territories, and in these kind of environments where there's so little for these people, which is what you sort of germinated this whole enterprise with, such little they have, and with and here's the big one: no hope of a future in any way or form. And unfortunately, the necessary people of the country, and without naming people, may not necessarily be able to provide it for whatever reason. I'm not going to go into those areas, but so here you are flying that flag, and I am keen, even if it means just holding someone's hand and crossing the road. That's doing something. It's helping them. That's how I look at it. Another thing is that I think I'm benefited by this opportunity in so much as this is where I was born. Okay. Yeah. But at the end of the day, I personally don't see it that. I don't see boundaries. I just see people who are suffering, who need assistance. And as it happens, this is
probably one of the best places to be because it happens to be somewhere I'm very familiar with, as in Sri Lanka. I can speak some of the language, I'm used to the food, etc. But there is so many other nations that require assistance. But I would personally, at this stage, target this particular place, assuming that Kushal's comfortable with me, because it is something that it is very highly deserving. And I welcome anyone listening to this to come and investigate for yourself, and come and see, and then you will notice without any hesitation that this is an authentic enterprise which demands and commands and needs so much assistance from global communities. And again, I lead to the word exposure. Yeah. Exposure is key to this, because without exposure, any enterprise, doesn't matter what it is, whether it's little or big, whether it's in Australia or England, whatever, will collapse. It's only a matter of time. Yeah. I think you made a good point about the diversity factor here. So you've got to respect that as well, and no one person is able to follow in one avenue. Rather, when you throw out so many other, let's say art, let's say dance, let's say music, then they inherit different talent and skills. So when we have experts coming in those areas, they get the kind of exposure that is needed. And I must say, many volunteers who have come have actually also gone back better than they used to be. Right. So they have embraced empathy hugely, and I know lots of parents who have told me, when they are high school kids or university undergrads, whoever they have been here, they've said that it's an amazing experience, and some of them after graduating have also returned back to work with us and have become part of the Foundation Goodness family. So it's actually gone into levels that are helping us to strive for excellence, because I'm sure at the end of your stay here, you will begin to look at how our dental practice that's offered free of cost, the only unit in the whole of Sri Lanka free of cost. So you will also tell us, hey, you got to do this, that and the other to improve, one step at a time or whatever. Yes, because it's not about doing something for the sake of doing it. I know something is better than nothing, but we also have to be trained to strive, and improve ourselves daily with the kind of exposure of people of your stature coming here. So, we've had thousands and thousands of, volunteers who have come in, individually, by way of groups, by way of sports tourism, community aid tourism, so many. Yeah. And, they have contributed in so many ways to uplift the very, like the mini campus that we put together. I love people when they come and give us constructive ideas so that we can raise the bar. No one person knows everything. So we have to be able to harness that, talent, the skills, the knowledge, and then keep moving. Yes. So, and also it's by word of mouth. When you go to Sydney, I know, like others, you will say, hey, just like what you mentioned, come to this place, so many people, then their humility levels goes up. Yes. Of course. They are giving back, selfless, initiatives happen. Yeah. Then they began to think, life is so different out here. Yes. We live in a very affluent area. We never get a chance to do what we do here. And if I may interrupt, and this is why I said at the beginning that it's actually, in many ways it's the volunteer that needs to recognize they need to be grateful, because this is an opportunity for them to deepen their level of humility, their level of understanding of life skill, life and in different parts of the world where they're not as affluent in many, not just in money ways, but also in other ways, So it can help to deepen one's, as I think you've said it earlier, their levels of empathy, and the ability to give without the wanting for anything, which is critical, which is quite a rarity, Kushal, in life today.
Australia, unfortunately, globally speaking, from my understanding. Yeah. It is there, but I think it's essentially, if you give something, you want something in return. Yeah. And it's not the way. I mean, Yeah. it's not how I was brought up. Yeah. It is just not the way. Thanks to my parents, I'm like who I am, and I think I'm happy as I am. Yeah. I'm not. I don't agree with the stature concept, though. I don't think I'm some kind of huge. I'm just a very humble person who has a penchant thirst to help. I need that. It is like the food that we all eat. It provides me with the energy. That smile you get is enough for me. That's all I want, and all I need. Yeah. And I sleep well based on that. I Yeah. understand we live in a very material world, but we don't need all these things that the world is relying on and believing in as necessary. I think a lot of us now out in the West where I'm living are slowly realizing and recognizing this through whatever belief system they like, but some people still cling to it. Yeah. And I just, talking about myself, it's just not me. I don't want it, and I just want to be able to give. And I think this appears to be a wonderful, again, I'm repeating, I'm sort of, it's quite redundant in many ways, but I'm saying the same thing. This appears to be a wonderful establishment. And I'm looking at Kushal right in the face when I say this, that I'm very fortunate to have met you. I mean, as you said, 2020 was it, but that got, completely destroyed because of COVID. But so something happened to allow this to happen again. And I don't know how things work at the sort of quantum physics level, but there is something going on pushing people together and allowing them to blossom as to who they really are. And I think this is who I am. Yeah. So, yes, I'll pass it back to you. No, the thing is about like-minded people always have a way of connecting at some stage. Correct. There's something Absolutely. called the perfect art of timing. In Yes, 2020, it may have been, the plan, Yes. but it got done in Yes. 2023. Yes. Right? Yes. So I always believe in this perfect art of timing. And also the one thing that you mentioned is something that I practice all my life is unconditional gifting. Yes. You don't expect anything in return. But the universe has a way of storing that and giving it back to you at the time that is needed the most. Yeah. Not that you come to expect, Yes, but you yes. do it unconditionally. Yes, As I yes. always say, even in your case, you didn't want me to highlight the word stature, but I can tell you this. I've always highlighted, appreciated, and valued something where it is very easy to give something when we ask. Yes. But it is not easy to give something unasked. Unasked, So yes, of course. you actually, so that comes through compassion. Seeing the plight of others Absolutely. defines compassion. Yes, yes. So then that means you have actually approached me and the Foundation of Goodness, not the other way around. It happened to be. I didn't know who you were, and you didn't Yes. know who I am. Correct. Right? So, but Yes. but that's the way the universe kind of picked it up Yes, yeah. and put us together. Yeah. Fostering that generosity. Very well said. Yeah, Very well said. and then so this is the way I think it has revolved. And I always say we learn from each other. It's not about every day we learn. Yeah. We discussed that boy Uminda, Yes. who actually is in our maintenance staff. Yes, and yes. he has a 1.1 million following him Yes, on yes. on the Instagram that he created. Yes. Love Dog Insta Good, right? That's something I can't do. Yes. I might have done a lot of humanitarian work, Yes. but I still have only 10,000. But he's got 1.1 million. So you got to appreciate that. You got to value it. Yes, You got yeah. to nurture that. Yes. So things like that. I've seen lots of kids now. Just where you're going to the sports academy. Yes. Just last week, their results came out for the GC ordinary level, and this girl got 9 A's. Wow. Right, and Gosh. she's under 19, Okay. under 17, ranked number 1 for table tennis. Right. Under 19, runner up island wide. Okay. So she balanced both academics and sport, Right. which is very rare. Very amazing. Very commendable. So you will see her Extremely probably today when you go there. Right. But
so this is what we are creating. We're giving opportunity. Yeah. We are giving training. We are giving facilities and the exposure through people Yes. of your background. Yes. And yes, then yeah. that way they look at a role model and Yes. say, hey, this is where I want to go. Yeah, This is yeah, how I want to yeah. do. But So- you just can I interrupt? You just said a very important word, which is flying high in this establishment, which is opportunity. Yeah. If you weren't here, where is that opportunity? And all the other words come thereabouts, spinning around like satellites. But that word opportunity does not exist for these people who are, Yeah. I wouldn't say they're destitute, No. but they're certainly struggling. They will never, without people like you, achieve any form of goal. I mean, some of them, I mean, when I'm speaking, they want to go overseas, right? Yes, and many of them may not. But at least you're providing with the chance of keys to open certain doors to their dreams. Now, what they do with it thereafter is their baby. Yeah. It's up to them. You can't control that. No one can control it. It's up to them. But you're giving them the opportunity, and that's to me, that shines resplendent. You know, it is just magnificent. Yeah, and I going from that to another is, I see Vishmi. She is actually the head of the Good News Radio, unit, and her Sinhalese is impeccable, and her articulation, the flow, the command of the language is truly unreal, coming from a girl, Yes. out of Colombo. And she, I have known her from very, very young days, like 10, 12 years, leading the charge for Children's Good Values initiatives. Right. And she got picked up by a TV station, I think it was Sirasa, got picked up by Sirasa to become the most emerging I see. Yes. young woman leader, Yes. island-wide. Right. So the opportunity she got, Yes. and then she never, gave up, stayed positive, did the best. Yes. And I think, I love this, the most 10 most powerful 2-letter words. That's called, if it is to be, it is up to me. So she's always, in that, frame of mind. Yes. And taking this into another level. So Mhm. we're very privileged to have her on board. Yes. She's the one who's commanding the crew. Right. And then the two of us are engaging in this nice interview. Yes. But I think, someday some people listening to the two of us interacting, doing, the volunteering work, because, you got to make things happen. Yes. Doesn't matter if it's one step at a time. Yes. It's about making things happen. Yes. You absolutely. made things happen, so you're Yeah. here. Yes. Right? Yes. Yeah. And yeah. then it's growing into, Yeah. blessings in abundance. Well, that's right. That's partly what I call the domino effect. It's Yeah. you've triggered something, and it's a bit like drop one domino, it just leads to a whole bunch of other things happening in a sequence. And if it's a good thing like this I firmly believe, it will happen. It's just things take time. Things take time. No. But I just think that there are so many good stories emanating from this place. But to be known, there must be exposure. Again, I'm coming back to that word. Yeah, I mean, sometimes and most times I feel that word of mouth exposure or spread of that awareness or Yes, the marketing yes. is far more impacting Yes. than on a social media or anything like that. It's like Yes. you saying, okay, you love this experience. When you go back, you speak to your friends and say, hey, Exactly. I love this experience. Yes. Why don't you go do it yourself and Yes. see? And Yes. you actually brought up a very good point. Investigate. Mm. Don't believe because I'm saying it. No. Just go out there. That's what the Yeah. Buddha said. Yes, yes. Don't believe my doctrine. Yeah, yeah. Investigate. Yes. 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 And then you do what you Yes. can. Absolutely. So I think in that standpoint, I have to also thank your parents, because I've been in touch with them and they spoke to me and they're very nice and they wanted you to come, and they were very, very, concerned about
where you are Yes. coming, and all of that stuff. No matter what, that's the parents. That's how they are. That's right. Yeah, but I know you're enjoying Sri Lankan food, but at the same time it might be too spicy for you, having gone overseas at the age of 6. But yeah, I mean, it's also a nice way to Yeah, look, on that, I mean, just on the matter of food, it's not something I'm really involved with. Yeah. Personally, I'm not that Yeah. worried about food. Yeah, I mean, I'm vegetarian, and Yeah. as long as there's something of vegetarian, I'll just eat it. I'm not that Yeah. worried. As I said earlier, my hunger is filled by the ability to help, and that smile that's seen by whoever it is my sustenance. That's how I. Yeah. This is not some kind of airy fairy made up story. It is how I feel. I mean, I didn't know till last night when I came. I arrived here at 10 o'clock because I left my office in Colombo at 8. Yes. And I come every Friday, most Fridays, so every Friday. Yes. I come in the night, and I know you've been here for 1 week, and Yes. then I thought I will bump into you, but then you had gone to sleep, obviously, Yes. and then I was there. But actually, I learned from the 2 boys who have been with me Yes. since I built the villa from 1999, 2000. Yeah. So they told me that you got trapped to the tsunami Yes. when you were holidaying at Heritans in Ongalla. Yeah. And I thought, oh my gosh, we have another common factor, both of Yes. us. I got trapped in Sinigama, you got Yes. trapped in Ongalla, not very far from here. Yes. Yes. And then we also are both vegetarians. So there is this Common thread. And the common thread. Yeah, a lot of common thread. Absolutely. Yeah, And that's true. Sorry, yeah. you finish. Yeah. You finish. So Yeah. I mean, these things are also some kind of a universal, Yes. connection that Yeah, yeah. brings us together. Yeah. It's always the cause and effect. Yes. So That's yeah, right. I mean, I'm very happy to be chatting with you, getting some ideas. I mean, I always, when there are volunteers, I Yes. always have a chat with them because they bring in a new dimension from different angles. Yeah. And when people listen to what we are talking about, then that also gives us, kind of a, spirit of engaging Yes. as volunteers, because Yes. that's something that people must do more often. Yes, Because, I think you met this girl last week, Sashikala, who comes from Colombo. She was here last Saturday, who was teaching English, and I don't know whether you met her, but anyway. I don't think I did. I don't think I okay. did. Yeah. So she Yeah. comes now. Right. She is a very special volunteer. Right. She is well to do. She lives in young girl. Right. Lives in Colombo, and then every Saturday, she's not here today. Right. But every Saturday, she gets her parents or the in-laws to drive her here every Saturday from Okay. Colombo. Right. And then she goes back in the late afternoon. Right. And then she does this work, and she also participates. Wow, that's If actually, fantastic. if she was here today, Yes. she would have also posed some questions to you. Right. Because I bring her here to the studio, and then we have Yeah. a discussion. Right. But thanks very much on that lovely note. I have this thought that comes to my mind, and greatness greatness is not found in possessions, position, prestige, or wealth, rather in service, humility, goodness, and character, and helping others who cannot repay the favor, right, is the hallmark of one's beauty of character and compassion. So whether you like it or not, you will leave a legacy behind, and then when you go, Yes. you will rejoice Yes. greatly in advancing years Yes. that you were able to give back to the community that you always wanted to do. And lastly, Yes. at the end of the day, we don't know how long we will live. No. The day Yes. you're born is the day you get your death sentence. So you don't know when you will expire. But living today, like your last day, doing the best you can, in the present, past is gone, future is the unknown. So you apply yourself to the best of your ability right now. And that's what you're doing, for which we are very grateful. Many blessings for you to succeed and flourish greatly. Thank you. May you go from happiness to happiness.
Thank you so much, Kushal. It's a great pleasure talking to you. Likewise. Thank you indeed. Bye-bye. ඉතින් මේ විදිහට තමයි දවසේදී good volunteer segment එක අපි අවසන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද දවසේදී good volunteer segment එකත් එක්ක කුෂල් ගුණසේකර මහත්මයාත් එක්ක එකතු වුණා ඕස්ට්‍රේලියාවේ පර්ත් නගරයේ සමවන්න ඕස්ට්‍රේලියාවේ සිඩ්නි නගරයේ ඉතාමත්ම ප්‍රසිද්ධ දන්ත වෛද්‍යවරයෙක්. එතුමන් සති දෙකක කාලයක් මුළුල්ලේ අපගේ සීනිගම අතිවිශිෂ්ටතා මධ්‍යස්ථානයේ රැඳී සිටිමින් විශේෂයෙන්ම මේ දත් සම්බන්ධව පුංචි දුවා දරුවන්ට ඒ වගේම වැඩිහිටි අයට ගොඩාක් වැඩසටහන් පවත්වනවා. ඒත් එක්කම ඇත්තටම මේ එතුමන් කොහොමද ඉංග්‍රීසි අධ්‍යාපනයත් මම දැක්කා පහුගිය දවස්වල පුංචි දරුවන්ට ඒ වගේම වැඩිහිටියන්ට ගොඩාක් වෙලා අරගෙන හරි ලස්සනට අපූර්වට කියලා දෙනවා. ඉතින් එතුමන්ට අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ගුණජසතට පදනම තෝරගෙන ඇවිල්ලා මේ විදිහට එතුමන්ට හැකි පමණින් මේ වෙනි සමාජ සේවාවන් සපයන එකට. ඉතින් good volunteer segment එක අපි අවසන් කරන්නයි හදන්නේ. ඉතින් ලබන සෙන්සුරාදාත් මේ වගේම සුවිශේෂී චරිතයකින් හමු වන තුරාවට අදට අපි සමුගන්නවා good volunteer segment එකෙන්. හැමෝම දිගටම අපි වහගෙන ඉන්න අපි good news radio.
Good evening, all of you. So we are ready to start what the classroom didn't teach segments. This is a wonderful program, and this program that everyone is waiting for. So joining this program today is the founder of this program and Foundation of Goodness founder and main trustee, Mr. Kushil Gunasekara. Warmly welcome to the program. Thanks, Ushmi. Good to be here again. So, this is a special day. Why? Today we are good saints, but the classroom didn't teach segment. So, let's go to the first quote. Sir, you have to say it. If we are blessed with a wise associates influencing us to be better than we used to be, that truly is good fortunes. What is this? Yeah, I think this is what I wrote on what the classroom didn't teach. And I think if you have got a wise associate, influencing us to be better than we used to be, that truly is good fortune. Because in friendship, we need to choose a friend who can see our good and the bad both, and then guide us to define or understand or teach us what is good and bad. Sometimes our capacity to understand what is right and wrong could be limited, or the intentions of what we do may also be not in the proper perspective. So if you have a friend who's wiser than me, let's say, and who has gone ahead of me, who knows what the road is like, he can or she can keep me very well updated, saying, hey, this is the road that you are traveling, this is how it is, be careful at the first kilometer post, you have difficult terrain. So in other words, they guide you to every day become better than we used to be. I mean, we may be unintentionally doing something wrong, something not right. So then that closest wise associate would say, if you do this, this would be the result. Yeah. But if you do this right, you will have very satisfactory results. So in other words, you're blessed with good fortune if you have a wise friend, as your close companion or colleague, who will always mean well for you. Will guide you properly to showing the way to a treasure. So we can also, sometimes I feel when we walk the path, and if there are lots of let's say stones, we basically focus ourselves very closely not to get hurt, walking on a path like that. When the path is treacherous, you actually put more focus to make sure that your journey does not hurt you badly. So likewise, when you have a friend who can guide us through difficult times, good times, but always consistent in telling us that you could have done this better, or don't do this thing because it doesn't really suit your nature or character, then you're given the kind of roadmap that you want to end up being joyful and blissful. So we've got to actually appreciate if you have a wise associate. I had a lot of friends who basically both who were out to have fun, and then also those whom I associated who actually showed me the right path.
the cause and effect, and then they used to tell me this is what it is all about. Try not to get too indulging in this, then you will be a happier person. So I think it's very important to have a wise friend when we take this journey, and then it will give you amazing fulfillment. ඉතින් මේ විදිහට ඔබ එකතු වෙලා ඉන්නේ Good News Radio What the Classroom Didn't Teach segment එකත් එක්ක. මේ segment එකේදී ගොඩාක් කාලයක් මුළුල්ලේ අපිට මේ segment එක කරගෙන යන්න බාධා පැමිණෙනවා. මොකද ගොඩක් කාර්යබහුල දවසක් සමහර දවස්වල එතුමන් ගොඩක් වෙලාවට විදේශගත වෙලා ඉන්නවා මේ සංවිධානයේ ඉදිරි අනාගතය ඉදිරි අභිවෘද්ධිය පිණිස. ඒ නිසා ගොඩක් කාලයක් අපිට වර්ධ ක්ලාස්රූම් වලින් කතා කරන්න බැරි වුණා. හැබැයි ඔනත් දවසේදීත් අපි ඊටාත්ම අපහසුවෙන් වුණත් කාලයක් වෙන් කරගෙන එතුමන් සම්බන්ධ කරගෙන තියෙනවා. එතුමන් වර්ධ ක්ලාස්රූම් didn't teach කියන සංකල්පේ ගොඩාක් සංකල්ප ගෙනාවු කෙනෙක් නේ. අපි මේ කතා කරන්නේ ඒ සංකල්ප වලින් තව 3 කාලක් විතර ඉතුරු වෙලා තියෙන. තාම අපි මේ කතා කරන්නේ කාලක් විතරයි. මෙච්චර සංකල්ප ලියන්නේ ඇයි? මම මුලින්ම මේ සෙයින් එකට යනවා. ඊට පස්සේ මට තියෙන ප්‍රශ්නයක් අහන්න. මම මේක දැම්ම හලින් එක හොඳ නැහැ. ඉතින් මුලින්මම ප්‍රශ්නෙට මේ සෙයින් එකට යනවා. එතුමන් කියලා තියෙනවා පෙරට වඩා හොඳ වීමට අපට බලපෑම් කරන නුවණැති ඇසුරකින් අපට ආශිර්වාද ලැබුණොත් එය ඇත්තෙන්ම වාසනාවකි. එතුමන් එහෙම කිව්වම මම එතුමන්ට ඇයි මෙහෙම කිව්වේ කියලා කියන්න කලින් මට තේරිච්ච විදිහට මම සතුටු වෙන ඔය වැකියට. මොකද අපිට හැමදාම දැන් මට අවුරුද්දක් විතර මුරුල්ලේ වෙනි හොඳ ඇසුරකින් හොඳ වටිනාකම් එකතු කරනවා ආශිර්වාද කරනවා හොඳ දේවල් මට ලැබෙනවා. ඒ හොඳ ඇසුර තමයි ඔබතුමා. ඇත්තට මේක ප්‍රැක්ටිකලි මම මේ වැකිය අත්විඳිනවා. ඔබතුමා ඇයි මේ වැකිය ලිව්වේ? මම හිතන්නේ මගේ ජීවිතයේ අත්දැකීමත් එක්ක පන්ති කාමරේ උගන්වන්නේ නැති දේවල් ගැන මම නිතරම කතා කරනවා. එතකොට මම විශේෂයෙන්ම මම ධාර්මික පැත්තටත් හුඟක් බර නිසා මම නිතරම අහලා තියෙනවා මේ කල්යාණ මිත්‍රයෙක් හිටියොත් තමන්ගේ ජීවිතේ එය මහත්ඵල මහා නිසංස ලබන ලොකු ආශිර්වාදයක්. ඉතින් මේ කල්යාණ මිත්‍රයෝ හොයාගන්නත් එහෙම ලේසි නෑ. ලේසි නෑ. මොකද නුවණ කියන්නේ එකක් මම දකින විදියට, ප්‍රඥාව කියන්නේ තව එකක්. එතකොට නුවණ තියෙන අයට ඕනම අකුසලයක් කරන්නත් පුළුවන්. ඉතින් දැන් ඒ කියන්නේ නුවණ තියන අයට ලැජ්ජාව, බය කියන එකේ ප්‍රශ්නයක් නැති වෙන්න පුළුවන්. එතකොට ඒගොල්ලන්ට කියන්නේ අපි කැමති නැති දෙයකට අපිව පෙළඹන්නත් පුළුවන්. එතකොට දැන් අපි කියමු ප්‍රඥාව තියෙන කෙනෙක්ට නිතරම දැහැමි ලැජ්ජා බිය දෙකෙන් යුක්ත වූවෙක් වෙනවා. ඉතින් ඒක නිසා ඒ පාරේ අපි ගියොත් අපිට යම්කිසි දෙයක් ලැජ්ජාවයි බයයි ඇත්තටම තියෙන නිසා අපි ඒක කරන්න ඉස්සෙල්ලා ඒ ගැන හොඳට සෝදිසි කරලා නිරීක්ෂණය කරනවා. විමර්ශනය කරනවා. ඉතින් එතකොට අපි ඒක නොකර ඉන්න තමයි බලන්නේ. දැන් කෙටි වාසි ගන්න අපි බලන්නේ අපි බලන්නේ දිගු කාලීනව දුර දර්ශනයක් එක්ක අපි බලන්නේ. එතකොට අපි නිතරම මම හිතන්නේ මට මතක් වෙනවා මේ අපේ ආනන්ද මහ රහතුන් වහන්සේ බුදුජාන් වහන්සේත් එක්ක ඉතාමත් සමීපව මේ ඒ කියන්නේ ආශ්‍රය කරපු හරි නැත්තම් මේ ළඟ බුදුහාමුදුරන්ගේ කල්යාණ මිත්‍රයා තමයි ඔව්. බුදුහාමුදුරන්ට ඇත්තම මේ සත්භාවයෙන් සේවය කළපු ළඟම සිටපු රහතුන් වහන්සේනේ. ඉතින් ඇහුවම මේ බුදුජාන් වහන්සේ 150ක් නේද මේ කල්යාණ මිත්‍රයාගෙන් තමන්ගේ ජීවිතය සපුරාගෙන ඊටමත් සාර්ථක ජීවිතයක පෙළඹෙන්න කියලා නෑ එහෙම කියන්න එපා. ආනන්ද 100%ක්ම කල්යාණ මිත්‍ර සේවයෙන් තමයි ඉදිරියට යන්න පුළුවන් කියලා. ඉතින් ඒක නිසා මම හිතනවා මේ පොඩක් නවත්. ඔව්. ඉතින්
කල්යාණ මිත්‍ර සේවනයත් එක්ක ඉදිරියට යන්නේ කොහොමද? ඒ වගේම මේ කල්යාණ මිත්‍ර සේවනයක් ලැබුණොතින් අපි කොහොමද ඒකකින් ඒක කල්පවත්වාගෙන යන්නේ? ඉතින් මේ එතුමන් සඳහන් කරපු අපූර්ව සෙයින් එකක්. එතුමන්ගේ මේ 100 ගණනක් පාට අතුරින් කල්යාණ මිත්‍ර සේවනයක් ලැබුණොතින් මොකද වෙන්නේ කියලා තමයි එතුමන් එක්ක අද දවසේදී පළවෙනි අපි මේ පාඩෙන් කතා කරන්නේ. අපි කතා කරමු. ඔව් ඉතින් ඇත්තටම ඒ ප්‍රඥාවක් තියෙන තැනත් එක්ක හම්බුනොත් අපේ ජීවිතය ගොඩනක් ගන්න පුළුවන් කියලා මම හිතනවා හරි විදියට. ඔව්. සලසුම් සහගත කරගෙන ඉදිරියට යන්න අපිට අනිවාර්යයෙන්ම ඒක ආශිර්වාදයක් වෙනවා. ඉතින් මහත්ඵල මහානිසංස ලැබෙනවා. මොකද අපි කරන දේ හරියටම කරන්න තව තවත් පොළඹවනවා. එතකොට අපි යම් කිසි දෙයක් හරියට කරේ නැත්තම් එතකොට කියනවා ඒක එහෙම කරන්න එපා. මේ විදියට බලන්න කරන්න කියලා හොඳ මාර්ගෝපදේශකත්වයක් ලබා දෙනවා. අනිවාර්යයෙන්. ඉතින් ඒක අපිට හරි වාසනාවන්ත කමක්. ඒක අපේ හොඳ කරුණපලයක් වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්. මොකද අර මේ අපේ අහලා තියෙනවනේ මේ අර ගිරව් දෙන්න ගැනත්. ඔව්. එක ගිරවෙක් ගිහිල්ලා හුරුත් එක්ක වැටෙනම හොරගම් කරන්න තමයි ඒ ගිරව පුරුදුනේ. අනිත් පැත්තෙන් හොඳ තාපසෙක් ගාවට වැටෙනවා ගිරව. එයා හොඳට කතා කරන්න හොඳ පුරුදු වලට හුරු වෙනවා. ඒක තමයි. ඉතින් මම හිතන්නේ පන්සලකද මම දන්නේ නැහැ කොහෙද කියලා ආශ්‍රමයකද කියලා ඒ ගිරව හිටියේ පරිසරයක. එතකොට ඒ ක්‍රමවේදය සහ විනයානුකූලභාවය දැකලා ඒ ගිරව ඒ විදියට මේ මාර්ගය හදාගත්තා. අනිවාර්යයෙන්. ඒක නිසා ලේසි නෑ. ඇත්තටම අපි පෘතුජනයි. ඉතින් අපි යන ගමන අපිට එක එක තැන්වලදී වැරදෙනවා. ඉතින් අපි අර දැන් කියමුකෝ රැට ගමනක් යනකොට අපි අරන් යනවනේ පහනක් වගේ දෙයක් පාර පෙන්නගෙන. ඔව්. මොකද පාරේ හරියට පේන්නේ නැහනේ මොනවද කැඩලා තියෙන්නේ කොහෙද කියලා. දැන් අපි කියමුකෝ තරප්පු පෙළියක් නගිනකොට හරි බහිනකොට රැට ඔන්න ඒ වෙලාවට තමයි අපි හරියටම යෝනිසී මානසිකාරයෙන් තරප්පු පෙළිය බහින්න ඕන. තරප්පු පෙළිය බහින්න හරි නගින්නේ. හරි භයානක විදියට යන්නේ. හැබැයි ඕක නිකන් උදේ කාලේ තිබ්බනම් දඩට්ටක් ගාලා නැගගෙන යනවා. හරිද? ඉතින් ඒ වගේ අපිට ඒ කියන්නේ රාත්‍රී කාලයේදී අපිට ඇත්තට සමහර රාත්‍රී කාලය ඒ යන ගමනට කල්යාණ මිත්‍රයෙක් වුණා වගේ තමයි වෙන්නේ. හරියටම උපහාරණේ දෙනවා හරියටම. මොකද හරි ඇත්තටම ඒ විදියට යන්න පුළුවන් නේ. එතකොට එහෙම වුණාම ඉතින් අපි පොඩි කාලේ ඉඳන් බලාගෙන ගියාම අපේ ජීවිතේ අපේ වැරදෙන දේවල් ගොඩාක් තියෙනවා. ඒකයි කියන්නේ මම හිතන්නේ ඉස්සෙල්ලාම අවදියේ අපේ තාත්තයි අම්මයි ගත්තම ඒගොල්ලෝ තමයි අපේ කල්යාණ මිත්‍රයෝ. මොකද ඒගොල්ලෝ පෙන්වන්නෙම හරි මාර්ගයටනේ. නිවැරදි දිශානතිය. නිවැරදි පැත්ත. ඉතින් හරි විදියට දකින්නත් නිවැරදි විදියට දකින්නත් අපිට හරි මාර්ගයක් පෙන්වන යම්කිසි පුද්ගලයෙක් අපි හොයාගන්න ඕනේ කල්යාණ මිත්‍රයෙක් හැටියට. අසාරේ සාරමතිනෝ සාරේ සාචාර දස්සිනෝ තේ සාරණාදි ගච්ඡanti මිච්ඡා සංකප්ප ගෝචර. මහාන වෙන්නත් පුළුවන් ඔය යන විදියට. හැබැයි ඉතින් ඒක කෙසේ වුණත් මේ මම හිතන්නේ ඇත්තටම අපේ ඒ කියන්නේ සමහර වෙලාවල පොඩි කාලේ එහෙම හම්බ වෙන්නේ නැති වෙයි. නමුත් අපිට වැරදුණු අවස්ථාවක අපි ඒව හදාගන්න අපි හොයාගන්න ඕනේ එක්කෝ දැහැමි ජීවිතයක් ගත කරන පුද්ගලයෙක් හරි ස්වාමීන් වහන්සේ නමක් හරි කමටහන් අහන්න ගිහිල්ලා ඉතින් ඒ නිසා අපිට ඒ ආශිර්වාදය අපි කොහොමද ලබා ගන්න ඕනේ. ලබා ගත්තම අපේ ජීවිතය මහත්ඵල මහානිසංස ලැබෙනවා, වාසනාවන්ත වෙනවා, හරි සතුටුදායක වෙනවා. කියන්නේ අපේ ජීවිතේ මම හිතන්නේ සමහරවිට බැබලෙන්න පුළුවන් ඒ ආශිර්වාදය. මොකද අපි හරි ස්ථාවරයකට එනවනේ. ඒතකොට අපිට සමහර දෙයක් කරත් කල්යාණ මිත්‍රයා මතක් වෙනවා. එයා කොහොම මේක හිතයිද? එයාගෙන් අහන්න ඕන. එයා කොහොම හිතයිද? කොහොම විදියට අපිට
අවවාද දෙයිද ප්‍රතිචාරයක් ලබා දෙයිද කියලා. ඉතින් හැබැයි ඒ වගේ ගමනක් යනකොට අපිට නිකම්ම ඇත්තටම හොඳ පැත්තට හැරෙන්න ගොඩාක් මම හිතන්නේ සාධක තියෙන හොඳ පැත්තකට යන්න කල්යාණ මිත්‍රයෙක් අපිත් එක්ක ආශ්‍රය කරලා ඉදිරි ගමන සාර්ථක කරගන්න ඕ. ඉතින් ඒ නිසා ඒකයි මම කියන්නේ. ඉතින් යම් කිසි කෙනෙක් අපිට හම්බුනොත් ප්‍රඥාව තියෙන. දැන් ඥානවන්තයෙක්ට පුළුවන්නේ ඕනම හොරකමක් කරන්නත් පුළුවන්. ඔව්. හරිද? එයා හොඳට ඉගෙන ගත්ත කෙනෙක් වෙන්න පුළුවන්. එයාගේ ඥානය වැඩියෙන් තියෙනවා. හැබැයි හොර අදහස් තියෙන්න පුළුවන්. ඔව්. ඉතින් ඕනම දෙයක් වැරදි විදියට කරන්න පුළුවන්. හැබැයි අර දෙවනි මේ පාරමිතාව ගත්තොත් සීල පාරමිතාව. ඒකේ තියෙන්නේ මම පිරිසුදු සිල් ඇති දැහැමි ලැජ්ජා බිය දෙකෙන් යුක්ත වූවෙක් වෙමි. අන්න ඒකයි. ඒක නිසා අපි නිතරම ලැජ්ජා බයත් එක්ක යන ගමනක් වුණාම ටිකක් ඕනම දෙයක් කරන්න අහිත කරයි. අපි ඉතින් ඒක නිසා අපි කොහොම හරි අපේ ජීවිතේ යම් කිසි තැනත් එක්ක අපි හදාගත්තොත් අපිට වඩා දන්න අපිට වඩා අපේ මාර්ගයෙන් ඉදිරියට ගිය කෙනෙක් එයා අපිට එයා ගියපු මාර්ගය ගැන කියලා දෙනවා. එතකොට එයා මොන වගේ ගෝර බිහිසුණු කටුක මාවත්වල ගියපු දුර්ග ජල දුර්ගව පහු කරගෙන ගියා. ඉතින් ඒගොල්ලෝ කියලා දෙනවා අපිට. ඒවා කිව්වම අපිට දැනගන්න සමහරවිට අපි කියනවා නෑ මට පුළුවන් ඔයාලට වැඩි හොඳට කරන්න කියලා සමහරවිට එහෙමත් කියන වෙලාවල් තියෙනවා. හැබැයි ඒ වුණාට අන්තිමට අපි අර විශේෂයෙන් මම ඒක මගේ අර යෝනිසෝ මානසිකාරය අනුව මට මතක් වෙනවා මම බුදු කාමරයට ගිහිල්ලා මං උඩ පල්ලෙහාට එනකොට ලයිට් එක නිවාගෙන එන්නේ. හැබැයි මං ගාක් සෝදිසියෙන් යෝනිසෝ මානසිකාරයෙන් තමයි බහින්නේ පඩිපෙළ වහින්නේ. හරිද? එතකොට මට මතක් වෙනවා මෙන්න මේකයි ජීවිතය. හරිද? මෙතනින් අපිට යම් කිසි පාඩමක් ඉගෙන ගන්න පුළුවන්. ඉගෙන ගන්න පුළුවන් කියන්නේ බහිනකොට අපි දන්නවා හරියටම කකුල තියන්න ඕන ආකාරය. පොඩක් හරි මිස්සුනොත් මොකද එතකොට ආයෝසි මානසිකාරයෙන් නෙමෙයි යෝග තියන්නේ. යෝනිසෝ මානසිකාරයෙන්. ඒතර එතනින්ම ඒ යථාර්ථය දකින්න පුළුවන් වෙනවා. යා ඉතින් හරි මං හිතන්නේ කල්යාණ මිත්‍රයෙක් ඉන්නවා නම් හරිම වාසනාවන්තයි. ඒකයි මම කිව්වේ අනිත් එක තමයි අපි ඊයට වඩා අද හොඳ කෙනෙක් වෙනවා. අනිවාර්යයෙන්. අදට වඩා හෙට හොඳ කෙනෙක් වෙනවා. ඉතින් පියවරෙන් පියවරට අපි හොඳ කෙනෙක් වෙලා තමන්ගේ ජීවිතය ඊටමත් අලංකාර කරගන්න ප්‍රමිතියකට ආලෝකමත් කරගන්න මේ අපි ඒ රටාව හදාගන්න. මම අද අහන්න ඉන්නවා කියපු ප්‍රශ්නෙට එතුමන්ව පෙරමන් තනුවා මම දන්නවා යුතක අපහසුයි එක දිගට කතා බහ කරන්නත් කොච්චර අපහසු වුණත් එතුමයි කියන්න ඕන දේ නිවැරදිව අපට කියලාම තමයි නිම කරන්නේ. ඉතින් මං අහන්න ඉන්නේ මෙන්න මේ කමක් නැද්ද මම ප්‍රශ්නයක් ඇහුවට. කමක් නැහැ. හැමදාම ඉතින් ප්‍රශ්න තමයි අහන්නේ. ඒ වුණාට මේ මමත් ඉතින් සුබවාදීව ධනාත්මක පැත්තෙන් හැම එකක්ම බලන නිසා ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. ඔව් ලංකාවේ ඉතින් ප්‍රශ්නයක් තියෙනවනේ. තියෙනවමයි. දැන් මට මෙන්න මෙහෙම ප්‍රශ්නයක් මතුවෙනවා. දැන් ඔබතුමා කිව්වා යෝනසෝ මනසිකාරයෙන් පඩිපෙළ බහිද්දි මෙන්න මේක අවබෝධ වුණා මට ජීවිතේ මෙන්න මෙහෙම දෙයක් අවබෝධ වුණා. එහෙම අවබෝධ වෙලාද මෙච්චර ලොකු පාට ප්‍රමාණයක් පන්ති කාමරේ උගන්වපු නැති දේවල් කියලා මට මතුවන ප්‍රශ්නයක් තමයි දැන් ડોක්ටර් තුසිතත් එක්ක කතා කරද්දී එක දිගට එතුමා කියන්ගේ එතුමන්ගේ පාට ටික මම කල්පනා කරා මෙච්චර ගොඩක් පාට මතුවෙන්න කොහොමද මේ මතුනේ අර පඩිපෙල් බහිද්දි මතක් වුණේවා වගේද නැත්නම් වැඩක් කරද්දි මේක මතක් වුණාද මෙහෙම වුණොත් මෙහෙම හොද කියලා කොහොමද මෙච්චර පාට ගොඩක් ලියන්න මෙච්චර සමාජයට ඒ පාට වලින් ගන්න පුළුවන් ආදර්ශයක් දෙන්න තරමට මේ තරම් ගොඩක් එකතු කරගත්තේ කොහොමද එකතු වුණේ කොහොමද මට තේරෙන්නේ නැහැ ඒක මම හිතන්නේ මගේ විශේෂයෙන්ම අත්දැකීම් වලින් තමයි මම මේ සියලුම දෙයක්ම පරිවර්තනය කරලා ඉදිරිපත් කරන්න පුළුවන් උනේ. හැබැයි ඒ අතරම මම අතරම ඉතින් පන්ති කාමරේ ඉගෙන ගත්ත කෙනෙක් නෙවෙයිනේ. මම ඒ කියන්නේ ග්‍රවුන්ඩ් එකේම හිටියේ. විභාග පල්ලෙහාම බහලා තමයි ඉන්නේ. විභාග අසමත් ජීවිතේ සමත් වෙන්න ජීවිතේ සමත් වෙන්න තමයි මේ පැත්තට ගියේ. හැබැයි මම මේකත් කියන්න ඕනේ විශ්මි මොකද මම හුඟක්ම
පොඩි කාලේ ඉඳලම ගොඩාක් බුදුරජාන් වහන්සේගේ ධාර්මික පැති වලින් ලියලා තියෙන පොත් හුඟා කියවුවා. අධ්‍යයනය කරා. කරලා ඒ වගේ මම ලබාගත්ත යම්කිසි භාණ්ඩාගාරයක් කියන්නේ ධාර්මික භාණ්ඩාගාරයක් ලබා ගත්තා. ඒතනින් මම දැක්ක යථාර්ථය. එතකොට මට වුණා මේ යථාර්ථය ගැන කියලා දෙන්න. මොකද පන්ති කාමරවල කවදාකවත් යථාර්ථය ගැන කියලා දෙන්නේ නැහනේ. එතකොට මොකද මම දැක්කා ගාක් අය දුකින් ජීවත් වෙන්නේ. ඒ කියන්නේ ඒගොල්ලන්ට මේ සතුටින් ජීවත් වෙන්න පුළුවන් අවස්ථාවලත් දුකින් තමයි බීලා. ඒතකොට ඒගොල්ලෝ ඒ කියන්නේ යථාර්ථය දකින්න නැති පැත්තක් තමයි මම දැක්කේ. ඒක නිසා මම හුඟා කියෙව්වා මම හරි ආසයි මේ ඔය මෙත්සිතුවිලි වලට. ඉතින් ඒකයි දැන් අපි ගත්තොත් පොයඩේ අපේ මේ පොය දවසේ මෙත්සිතුවිලි පත්‍රිකාව බැලුවොත් මම හිතන්නේ දැන් අවුරුදු 10ක් විතර මේ හැම මාසෙකටම 15000ක් විතර පත්‍රිකා මුද්‍රණය කරලා බෙදා දෙනවා. දැන් ඊයේ රාත් එනකොට අධිවේග මාර්ගයේ නවත්තලා හික්කඩුවේ මහත් එක්ක කතා කරන්න පටන් ගත්තා මේ පොලිසියේ රාලහා මේ ඔෆිසර්. ඉතින් එතුමා දැනගත්තා මම මේ ගුණ ජයසූත්‍ර පදනමේ කියලා. ඉතින් එතුමාටත් මම මේක ලබා දුන්නා. මම කිව්වා මේක අපිට හම්බ වෙනවා. අපි කියවනවා නිතරම. හරිම සතුටුයි කියලා. ඉතින් ඒ වගේත් ඉතින් අහන්නත් ඉතින් ඒක පිනක්. හැබැයි ඒ වුණාට දැන් ඔය ඇහුව ප්‍රශ්නෙට මම කියන්නේ මං හරියට හොය යනවා ජීවිතේ කොහොමද ගොඩනංවන්නේ කියලා. දැන් මම එක්සරයක් මේ ලියපු එක තමයි පහත ගුණාංග සපුරාගෙන යහපත් රටක් ගොඩනගමු කියලා. අර ලංකාවට ආවේනිකව ඒවා දේවල් මට එනවා. ඉතින් ඒ අතර මම ලියනවා. ලියලා ඒ විදිහට තමයි දසපාරමිතා ගත්තොත් මම ඒක නිතරම හොයනවා දසපාරමිතා ගැන. එතකොට කියලා දෙනවා හොයනවා හැමදේම. එතකොට අපි කියමුකෝ අද වුණත් අපේ ක්ලාස් එකක් තිබ්බනේ. ඔව්. ඒ ක්ලාස් එකේ 20ක් විතර හිටියා. අපි කරේ ජීවන නිපුණතා දියුණු කිරීමේ ව්‍යාපෘති වැඩසටහනක් කරේ. එතකොට එතන හැම වෙලේම මම ඇහුවම ඉතිපිසෝ භගවා ගාතාව. ඔව්. හැමෝම අත උස්සනවා එක පාරට කියවනවා. හරිද? හැබැයි එක්කෙනෙක්වත් නවආරාදී බුදුගුණ දන්නේ නැහැ. ඉතින් මටත් මාර පිනක් වෙනවා මං හිතන විදියට එක බුදුගුණයක් කරා. ඉතින් මම පොතක් මේ මුද්‍රණය කරලා තියෙනවා නවආරාදී බුදුගුණ හොඳට විශ්ලේෂණය කළා. ඒකෝට ඒ බුදුගුණ එක පාඩයක් දැන් දහම් පාසලේ ළමයි ආව එක සැරයක් 25ක් විතර මේ ඇවිල්ලා මාත් එක්ක අතර ස්වාමීන් වහන්සේත් ඉන්නවා. ඒතර මම හැව්වා ළමයින්ගෙන් දැන් ඉතිපිසෝ භගවා ගාතාවේ මට එක බුදු ගුණයක් කියන්න බැරි වුණා. ඉතින් අවුරුදු 11ක් දහම් පාසල් අධ්‍යාපනය ඉස්කෝලේ අධ්‍යාපනය දෙකේම බුද්ධාගම කියන විෂය තියෙනවා. ඔව් ඉතින් ඒ නවආරාදී බුදු ගුණ කියන්න බැරි නම් ඒකත් හුඟක් ඉතින් ඕවා මම අධ්‍යයනය කළා තමයි මට මේක තමයි මට ඒව කොහෙන්ද එන්නේ කියලා හිතා ගන්න බැරුව ඉන්නේ. මෙච්චර දේවල්. හැබැයි මං ඉතින් මට ඒව ඇත්තට මං හිතන්නේ මම අර හැම කියන්නේ මගේ තියෙන සම්ප්‍රදායක් හැටියට මම යනවා බුදු කාමරේට. බුදු කාමරේට ගිහිල්ලා මම යම්කිසි වෙලාවක් ගත කරනවා. ඒ වෙලාවෙත් ඕවා එනවා මගේ ඔළුවට. ඔව් ඔළුවට ආපු ගමන් මම පරිවර්තනය කරගන්නවා. දැන් මම එදා අද කිව්වේ මේ අපේ රැස්වීමේදී යර එක සංජින්තනේ සචින්ද සචින්ත දුලාංජන. හරි සචින්ද දුලාංජන මහත්තයා හුඟක් ප්‍රසිද්ධයි. හුඟක් දේශනා කරනවා. ඉතින් එයා කිව්වා හැම එකක්ම පියවරෙන් පියවර ටිකෙන් ටික කරන්න පටන් ගන්න කියලා. ඉතින් මට ටක් ගාලා මතක් වුණා. එක දවසක් මට ඔළුවට ආවා මේ ධම්මපද පොත. මම මේක කොහොමද මේ 423ද 24ද 23නේ. ඔව් 423 කොහොමද මම හරියටම මේක පාඩම් කරන්නේ. දැන් හුඟක් වෙලාවට මම හිතුවා ඊට කලින් මම බැලුවා 2-3ක් කියවුවා. ඊට පස්සේ සමහරට 5 වෙනි ඡේදයට ගියා. එහෙම හරියන්නේ නැහැ. එතන මම බැලුවා හරි. මම ජනවාරි 1 වෙනිදා ඉඳලා දවස් ගානේ එකක් අරගන්නවා. එකක් අරගෙන හොඳට අධ්‍යයනය කළා මම එතන ඉස්සරහින් ලියනවා සාරාංශය මේකේ. එකක් කරා දෙවෙනිද කරා තුන කරා 365ටම ගියා. ඊට පස්සේ 423 වෙනකම්ම ගියා. දැන් මගේ පොතක් තියෙනවා ධම්මපද පොත.
ඒකේ ඉස්සරහා මම ඉංග්‍රීසියෙන් ලියලා තියෙනවා කෙටි සටහනක්. කෙටි සටහන. ඒ හැම එකෙම. ඉතින් මට හරි ලේසි දැන්. ඉතින් ඒ වගේ ගොඩාක් දේවල් මන් දන්නේ හිතුවත් කරන්න බැරි දෙයක් නෑ. දැන් මෙතන අපි යහපත් පුවත් කියන මේ මේ අංශය මැදිරි හරි මේ අංශය හරි අපි ගත්තොත් දැන් මෙතන තියෙනවා බෝඩ් මේ මගේ ඉස්සරහාවෙටම බෝඩ් ඔක්කොම බෝඩ් තියෙනවා. එතකොට දැකලා ඉස්සරහා මට තියෙන එක මම අහන්නම හිතුවේ. ඔව් ඉතින් දෙන අර සුවසැරි මොකද්ද සරුසැවි දිරිය. සරු දිවි. නෝ සරුසැරි දිවිය කියලා මම හිතන්නේ. එනේ කොහොම හරි සරු දිවිසැරිය කියලා ප්‍රණීත් අබිසුන්දර මහත්තයා ආචාර්යතුමා තමයි මට ඒක good life institute එක පරිවර්තනය කළ දුන්නේ සරු දිවිසැරිය. ඊට පස්සේ එතන ගියාමත් මම හරියට බෝඩ් වලට කැමති. මේ බෝඩ් දසපාරමිතා ගැන දානවා. එතකොට මේ පන්ති කාමරේ ඇයි අපිට මෙහෙම උනේ කියලා ලියලා තියෙනවා. ඒක පැක් කරලා යවන්න ඕන පාර්ලිමේන්තු එක පැත්තට. රැකියාවේ වෙනසක් දැකීමට පියවර ඒවා ලියනවා. දසපාරමිතාගේ සාර්ථකත්වයේ දර්ශනය දැක්කොත් එහෙම දර්ශකයේ දැක්කොත් දිනුවේ මම් පෙත් වෙනම ලියලා තියෙනවා. ඉතින් ඒ වගේ ඒවා ගොඩාක් දේවල් මම හරි කැමැත්තෙන් ඉන්නේ. මම ඒවා එක එක දාර්ශනිකයන්ගෙන් මම එකතු කරගෙන මගේම විදියට මම ලිව්වා. ලියපු ඒවා. ඉතින් ඒක මම මගේ ජීවිතයත් එක්ක අනුගාමීව යන විදියට සකසම් කරා. කොහොමද මම ඒක දැක්කේ? කොහොමද මට එකෙන් ලැබුණු සහනය මොකක්ද? කොහොමද අත්දැකීමත් එක්කලා එකතු ලැබුණු සහනය. ඉතින් ඒ වගේ දේවල් මම හුඟක් හරි කැමති. ඉතින් මම අර දසපාරමිතාවත් නිතරම මගේ හිතේ තියෙනවා. විශේෂයෙන්ම මම එදත් කිව්වේ මං කියලා අවසන් කරන්න මම හරි කැමති මේ නෙක්ඛම්ම පාරමිතාවට. මොකද නෙක්ඛම්ම පාරමිතාවේ කියන්නේ මම පරාර්ථයෙන් යුක්ත නිර්වුල් මනසක් ඇති අර්ථවත් දේ පරිත්‍යාග කරන අනුන්ගේ දියුණුව කැමති වූෙක් වෙන්න. එහෙම වෙන්න පුළුවන් නම් ඉතින් ඒක තමයි ඔබතුමා නම් වෙලා තියෙන්නේ. නෑ අන්නේ අර විශේෂයෙන්ම අන්තිම එක අන් අයගේ දියුණුව දැක සතුටු වෙන. යා කැමති වූෙක් වන්නේ. අන්න ඒක. එතන තමයි ඔය තියෙන්නේ. පරාර්ථයෙන් යුක්ත නිර්වුල් මනසක් ඇති අර්ථවත් දේ පරිත්‍යාග කරන අනුන්ගේ දියුණුවට කැමති වූෙක් වෙන්නේ. ඉතින් අන්න මේක ඒක තමයි ඉතින් අපි ඒ විදිහට තමයි බලන්න ඕනේ. ඉතින් ඒ වගේ දේවල් හුඟක් මම හරි කැමැත්තෙන් ඉදිරියට යන චරිතයක් හැටියට තමයි මම දකින්නේ. මට ඕනේ කොහොම හරි ඊට වඩා හොඳ වෙන්න, අදට වඩා හෙට හොඳ වෙන්න. ඒක තමයි better than I used to be. ඉතින් එතනට ලැබෙන්න තියෙන සාධකම ඔක්කොම හොයාගන්නවා. විශේෂයෙන්ම බුදුදහමෙන්. ධාර්මිකව. ඒ බුදුජාන් වහන්සේ විතර මම හිතන්නේ අසම සමයි. ඉතින් ඒ බුදුජාන් වහන්සේ ඇත්තටම ලබා දීලා තියෙන ඒවා මගේ ජීවිතේට මම මෙහෙම කිව්වොත් මම හිතනවා මම වැරදි නෑ කියලා. අසම සම බුදුජාන් වහන්සේ නිසාම තමයි මම අද යම් කිසි සතුටක් ඇත්නම් ඒ මගේ අසමසම බුදුජාන් වහන්සේ නිසාමයි කියන කරුණඵල අනුව මම පිළිගෙන යන ගමනක් හැටියට තමයි මගේ ජීවිතය දකින්නේ. බලන්න ඉතින් මම කම්පියර් කරාට එතුමා තමයි ලස්සන වැකි දැන් දෙන්නේ. වෙනද ඉංග්‍රීසි වලින් කියන දේවල් දැන් ලස්සනට ගලපලා සිංහලෙනුත් කියනවා මං හිතන්නේ. ඉගෙන ගත්තේ ඉතින් ඕගොල්ලෝගෙන් නෑ ඔබතුමා ඒ කතා කරන සමහර සිංහල වචන ඇත්තටම අපි ඉගෙන ගන්නවා. මොකද ඊතරම් විශ්ලේෂණයකින් යුක්තව කතා කරන කෙනෙක්. ඒකයි පන්ති කාමරේ උගන්වපු නැති සංකල්පයක් මේ විදිහට මං හිතන්නේ ඒ අපේ ආයතනයේට මධ්‍යස්ථානයට එන කිසි කෙනෙක් මේ සංකල්පයට මුකුත් නොකිය මේ මධ්‍යස්ථානයෙන් යන්නේ නැහැ. විශ්ම ඇත්තට මමත් පුදුම වෙනවා මට මෙහෙම සිංහල ටිකක් කතා කරන්න කොහොමද පුළුවන් වුනේ කියලා. මොකද ඉස්සර දැන් ගත්තොත් දැන් අපි කියමු 1999 මම 2004 වෙනකම් නෑ ඔව් 2004 වෙනකම් මම ඇත්තටම මම කතාවක් කියන්න. ඒක මම හිතන්නේ හුඟක් දන්න දෙයක් අපේ අය. අර මම කොළඹ ඉගෙන ගත්ත නිසා කොළඹම රැකියාවක් කරපු නිසා කොළඹ ක්‍රීඩා ඔක්කොම කරේ කොළඹ නිසා හැම දෙයක්ම අපේ කියනමු ගනුදෙනු හැම දෙයක්ම කියන්නේ අපි ඕනම ව්‍යාපෘතියක් කරත් ඒකත් කරේ ඉංග්‍රීසියෙන්නේ. හැම තැනම අපේ ගෙදර කතා කරේත් ඉංග්‍රීසි. ඉතින් ඒක නිසා සිංහල අමතක වුණා. ඔව් ඒක සාමාන්‍යයි. ඔව් හරි
සමහරලාවට මගේ ආදි ආනන්දයන් මට hina වෙනවා. ආනන්ද විද්‍යාලයට ගිහිල්ලා ඉංග්‍රීසි හුඟක්ම දැනුම ලබාගෙන සිංහල එච්චරම මට්ටම හොඳ නැහැ කියලා ප්‍රමිතිය හොඳ නැහැ කියලා සමහරව hina වෙනවා. හැබැයි ඒ වුණාට මං හිතන්නේ මට ඒ පළවෙනි අවුරුදු 5 මට කිව්වා නම් එහෙම කතාවක් කරන්න හරි නැත්තම් කියමුකෝ ස්තුති කතාව කරන්න හරි නැත්තම් පිළිගැනීමේ කතාව කරන්න කියලා හරි කිව්වා නම් හරි යම්කිසි අවවාදයක් ලබා දෙන්න කියලා කිව්වා නම් මේ දුවදරුවන්ට මම හැංගිලා ඉන්නේ මම කියලා දෙන්නේ මගේ කාර්ය මණ්ඩලයට මම දන්නවා කියනද කියපු කතාව සර් කියලා තියෙන්නේ ස්තුති කතා පිළිගැනීමේ කතා මට නම් දෙන්න එපා ඒක ඔයාලා කරන්න මං ඉන්නම් මෙහාට වෙලා මගේ වැඩේ මං කරලා මම සතුටු වෙන්නම් කියලා කියනවා සතුටු වෙන්නම් කියලා කියනවා මම සමහර වෙලාවට අපේ කණ්ඩායමත් එක්කම රැස් වුණාමත් මට ටිකක් ඒ කියන්නේ ලැජ්ජාවක් හිතුණා මම කතා කරන විදිය සිංහලෙන් හැබැයි සුනාමි ව්‍යාසනයෙන් පස්සේ අභියෝගයක් එක්ක මගේ මට නම් හිතා ගන්නත් බැරුණා ගම්වාසීන් එක්ක ප්‍රතිලාභීන් එක්ක එතකොට සමාජ මාධ්‍ය ජාලය තුර තියෙන මාධ්‍ය ඇවිල්ලා මයික් එක අල්ලද්දි මොනවද කියන්නේ මොනවද කියන්නේ කියලා කමන්නේ නැහැ තියෙන දේ දැකපු දේ කියන්න පුළුවන් නේ ඉතින් මේ විදිහට කියන්න පටන් ගත්තා. නමුත් මම ඇත්තටම මම හිතන්නේ විශේෂයෙන්ම තව කාරණයක් කියන්න ඕනේ. කොහොමද සිංහල මෙච්චර හරි තත්ත්වයකට මට ගේන්න පුළුවන් උනේ මම අවුරුදු දැන් 7කට 8කට විතර මම 8ක් විතර ඇති. හැමදාම අපි විදේශ රටකට නොගියොත් හැමදාම උදේට විශේෂයෙන්ම නැත්තම් කාර් එක යන වෙලාවට බෞද්ධ ගුවන්විදුලි නාලිකාව දාලාමයි තියෙන්නේ. හරිනේ. බෞද්ධ ගුවන්විදුලි නාලිකාව දාලාමයි. එතකොට ස්වාමින් වහන්සේලාගේ ධර්ම ශ්‍රවණය කරනකොට ඒ පැහැදිලි කිරීම සහ ඒ අර්ථකථනය හුඟා කා වැදුනා. ඉතින් එතනින් තමයි මට තවත් ඉගෙන ගන්න පුළුවන්ම හරිය කැමැත්තෙන් ධර්මදේශනා දෙකක් කොහොම හරි මම කියන්නේ එක තැන ඉඳලා මේ අහනවා කියලා මේ අර මේ ඒ කියන්නේ සමහරවල් ධර්ම ශ්‍රවණය කරන විදියට අපේ ස්වාමීන් වහන්සේලා කියලා දෙනවා. හැබැයි ඉතින් මගේ හිතේ තියෙනවා something is better than nothing. nothing. කියන්නේ මොකක් හරි අපිට දැන් සමහරවල්ලාට මට ඒ කියන්නේ ධාර්මික යම්කිසි අවවාදයක් ලැබුණොත් මම මේක පොතේ ලියා ගන්නවා. විගහට දුවලා පොතක ලියා ගන්නවා. මගේ පොත් දෙකක් තුනක් තියෙනවා එක තැන්වල. ඉතින් ඒකේ රග්ගා ලියා ගන්නවා. එතකොට දැන් එක පොතක් තියෙනවා පොය දවසේ ඔය ඕක වුණේ මේ කොවිඩ් කාලේ ගෙදර ඉන්න උනාම මම කවදාවත් සිල් ගත්ත කෙනෙක් නෙවෙයි. දැන් මට කොවිඩ් කාලේ ඔය වාසනාව උරුම වුණා. ඒ කියන්නේ මට පුළුවන් වුණා සිල් ගන්න නොකඩවා මාස 12ක්. හරිද? එතකොට ඒක තමයි මට ලැබුණු ආශිර්වාදයේ කොවිඩ් කාලේ. ඒතකොට එතනදී මම හොඳට මේ ධර්ම ශ්‍රවණය කරලා පොතක් ලිව්වා. ඒ එක ස්වාමීන් වහන්සේලා කියන විශේෂ ධර්ම කරුණු. ඔයා කියන්නේ දැන් මේ පොත මම හිතන්නේ පිටු 300ක් විතර ඇති පිටි ඉවරයි. බලන්න මෙච්චර මේ අවුරුද්දකට මං හිතන්නේ ලංකාවටවත් එන්නේ නැති සල්ලි ප්‍රමාණයක් පුදුම විදියට ලංකාවට අරගෙන එනවා. ලංකාව රජයටවත් කරන්න බැරි දෙයක් කරන එතුමා මේ ඇස්සේ මේ වැඩත් කරනවා. වෙලාව නැති අය මේව අහගෙන ඉන්න ඕන. ඔව් ඇත්තටම ඒක මම දන්නේ මම ඒක ලොක්කමට කියන නෙවෙයි. මම හිතන්නේ මම දන්නේ ඒක කොහොම හරි මට මිනිත්තුවක් හරි නිකන් ඉන්න බැරි චරිතයක්. ඉතින් මොකක් හරි දෙයකට යොමු වෙනවා. සමහර වෙලාවට ඒක මේ හුඟක්ම හොඳ දෙයක් වෙන්න පුළුවන්. ඉතින් අර තව එකක් මට මතක් වුණා අර මේ කියන්නේ කවදාකවත් එහෙම ඒක මං ආදර්ශමත් කරගෙන තමයි කරන්නේ. තමත් සමහරලාවට නැගිටට පස්සේ මම බලනවා මේ කාටද උදව් කරන්නේ කොහොමද කරන්නේ තව කෙනෙක් හිටියාවම කරමු. නෑ අපිට සමවත් අසම සමයි. හැබැයි ඔබතුමාත් කල්පනා කරනවා ඔබතුමාට දවසට කොච්චර ප්‍රමාණයක් එනවද? එක දවසක් ඇහුවා ස්වාමීන් වහන්සේ නමක් ධර්ම ශ්‍රවණය කරනකොට රේඩියෝෙන් ඇහුවා අපි කාටවත් නැගිට්ටම හිතෙන්නේ නැහනේ මේ මම කාටද උදව් කරන්න ඕනේ කොහොමද උදව් කරන්න ඕනේ. ඇත්තටම
මම සත්‍යම කතා කරොත් මට පහළ වෙනවා මම පාරේ දැකපු එක්කෙනෙක්ට මම අද කොහොමද මේ එයාට මේ උදව් උපකාර කරන්නේ සහායක් දෙන්නේ කොහොමද කියලා මට පහළ වෙනවා. කොහොමද මම එයාට ඒ පරිත්‍යාගය ලබා ගන්නෙ කොහොමද කියලා පහළ වෙනවා. එතකොට මම එයාගේ දුක නැති කරන්නේ කොහොමද කියලා මට ඒක මගේ හදවතට එනවා. ඉතින් ඒ වගේ මම කියන්නේ අපිට ඒක අසමසමයි. ඒක වැරදි අපි බුදුජාන් වහන්සේ සංසන්දනය කරන එක. නමුත් ඒ මාර්ගෙන් අඩු ගානේ 3-4 දෙනෙක්ට හරි උදව් කරන්න මම හිතන්නේ දැන් මම ගත්තොත් අපි හිතන්නේ ඒ හැමදාම කරන ව්‍යාපෘති වලින් මම හිතන්නේ 10 ගානකට උදව් කරන එක අනිවාර්යයෙන්ම කරනවා. හැබැයි ඒ එක පැත්තක්. අනිත් පැත්ත තමයි ධාර්මික පැත්තෙන් අපි හිතලා ඒගොල්ලොන්ව ඉදිරියට ගෙනියන්න එක ධර්ම දානේ උතුම්ම දානේ. ඒ පැත්තෙනුත් මේවා වෙනවා. දැන් අපි කියමුකෝ ධම්මානුපස්සනා කියලා තියෙනවා මේ බෞද්ධ රූපවාහිනිය. එතකොට මම මේක ආසම මේ ඒ කියන්නේ ඒ වෙලාවේ විශේෂයෙන්ම අපේ මිරාවත්තේ පඤ්ඤාසිරි නායක ස්වාමීන් වහන්සේ චන්දකීර්ති ස්වාමීන් වහන්සේ පවත්වන ඒ ලස්සන මේ වැඩසටහනක්. ඒ වැඩසටහන මම පුළුවන් වෙලාවට මම දායකත්වයක් දෙනවා. ඒකට දායකත්වයක් දීලා එතකොට ඒක මුළු රටටම මම හරි කැමතියි. මොකද ඒ බෙදා ගන්න ධර්ම දානය ඊටමත් අතිවිශිෂ්ටයි. ඉතින් ඒ වගේ දේවල් බලලා ඉදිරියට යන්න නිතරම හොයනවා හැම දෙයක්ම. ඉතින් මම අර මේ කෙනෙක්ව මේ ඉදිරියට පෙළඹවන්න මම මොකක්ම හරි ඒ කියන්නේ දෙයක් කරන්න තමයි මගේ තියෙන උත්සාහය නැත්තම් උනන්දුව. ඒ වගේම කම්පා නොවන ධර්මතාවයන් පුරන්නෙක් වෙමි කියන එහෙම තමයි. හොඳයි සත්‍ය ආශිර්වාද කියලා ප්‍රාර්ථනා කරනවා. දැන් යන්න තියෙනවා 3:00 මම තව මොනවා හරි 6 කියලා හිතාගෙන. අද ඇත්තටම අර අපේ දොස්තර තුසිත කරුණාරත්න මහත්මයාත් එක්ක මම හිතන්නේ 2:10ට වගේ එන්නේ නැත්තේ. ඉතින් පැයයි විනාඩි 20ක් විතර ගත කරා. මම හිතනවා කාට හරි යම් කිසි දෙයකින් ඉදිරියට යන්න මේ අපේ සාකච්ඡාව රුකුලක් වුණා නම් එය අපි ආශිර්වාද ලැබෙන දෙයක් කියලා මම හිතන්නේ. ඉතින් බොහොම පිං සත්‍ය ආශිර්වාද කියලා ප්‍රාර්ථනා කරනවා. සම්මා සම්සරණයි. ඔබතුමන්ටත් අපි ප්‍රාර්ථනා කරනවා සත්‍ය ආශිර්වාද වේවා. ත්‍රිවිධ රත්න ආශිර්වාදේ නිරන්තරයෙන් ලැබෙන්න කියලා. මොකද බුදු පියාණන් වහන්සේගේ ධර්මයත් අපට පහදා දෙමින් අපේ ආකල්ප මනා ලෙස හදාගෙන අපිව ලස්සන ගමනක් ඉස්සරහට අරගෙන යනවා. රට හදන ගමන්ම මුළු මහත් සමාජයකට උදව් කරන ගමන්ම පිටතින් අපට උදව් කරනවා වගේම අපේ ඇතුළාන්තයත් දියුණු කරගන්න මේ කරන උදව්ව ඔබතුමා මං හිතන තවත් එකතු කරගන්න පින් ගොඩට මේ පිනත් එකතු වෙනව නොඅනුමානයි. මොකද මිනිසෙක්ගේ බාහිර විතරක් නෙමෙයි ඔබතුමා අභ්‍යන්තරයත් හදාගෙන ඉදිරියට යන්න උදව් කරන කෙනෙක් විදියට. ඉතින් කුශල ගුණසේකර මහත්මයාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙමින් ලබන සෙන්සුරාදාත් එතුමන් එක්ක කතා බහ කරන්න අපි සූදානම්ින් ඉන්නවා. අද දවසේදී වඩ ක්ලාස්රූම් රීඩින් ටීච් අවසන් කරන්න තමයි මේ හදන්නේ. ලබන සෙන්සුරාදාත් ඔබව හමු මේ බලාපොරොත්තු වෙමින් වෙලාව හරියටම පස්වර 3 පසුබිම් මිනිත්තු 30යි දිගටම අපිව අහගෙන ඉන්න අපේ Good News Radio. දැකගත්තෙමි සඳ කලෙක ලඳුනේ දෙනු දහක් අතගත්තද සැමියෙකු නැති ලඳුනේ නැයික් නෑ කමනු කියන විදි සරණ ලඳුනේ තෙල් මල්ගෙන
දෝත පුරා මුනි කුටියට පියමං වන ඔබේ දැස දැකගත් තෙමි සැඳෑ කලෙක ලඳුනේ බුදුන් දැක නිවන් දකිමයි දෙව්රම යන පාර අහන ඔබද පටාචාරාවකි ඔබද කිසාවුතනියකි පිරිමින්ගේ පාප කඳට දෝස විඳින ලඳුනේ අඳුරේ පව් කරන දනා එළියේ රවන ලඳුනේ ලැම පමණක් ලොවට පෙනෙන ලය නොපෙනෙන ලඳුනේ කුඹුවකුට වරදක් නැති වැරදිකාර ලඳුනේ දෙකපුල් කඳුලින් තෙමා තොල් පෙති නල ලත තබා නික්මුණදා හිස සිඹමා ලතවෙමි රැතුම් යමේ සුහදිනියේ මින් පෙරදි අපි මේ වගේ මෙන්වි යන්නට ඇති මේ කඳුළු ගංගායි මේ කොතැනක හෝ මගේ ජීවිතේ ඉකිබිනි ඔබ දෙනෙත් යලි යලි සොයයි අපි පතා ආවා වගේ බිම්බියයි ඔබ පපුතුරේ මාහිනි මගේ පපුතුරේ උඹහිනි ලං වෙන්න වෙන්නේ නම් නෑ සුවදිනියේ
ලියූ කවි පද දහක් අතරේ ලියාගන්නට බැරිව ලැබුණු එකම එක දිග පුංචි කවියක් තවම ලියනවා මං තවම ලියනවා මං නුඹී සුවඳ රැඳි පපුවගේ දොරේ කියාගන්නට බැරිව සිරවුණු එකම එක දිග පුංචි පැතුමක් තවම පතනවා මං තවම පතනවා උණුසුමක් රැඳි පළල්ලුරයක විලී සැතපී නිදන යුගයක නුඹේ සුසුමක් සමග මියදී යන්න තිබුණා නම් මගේ දිනිත් පෙතිතේ මාරිදගෙන කොඳුළු සඳවතක රැඳි සඳලු තලයක තරු කැටක් වේ වැටුණු දවසක ලතෙක් සෙනෙහස නුඹේ සිත ළඟ රැඳී නොතිබුණේ නම් මගේ දරදනු පිරිණි හිත යට කඳුළු නෑ එහෙනම් ලියූ කවි පද දහක් අතරේ ලියාගන්නට බැරිව ලැබුණු එකම එක දිග පුංචි කවියක් තවම ලියනවා මං තවම ලියනවා මං නුඹී සුවඳ රැඳි පපුවගේ දොරේ කියාගන්නට බැරිව සිරවුණු එකම එක දිග පුංචි පැතුමක් තවම පතනවා මං තවම පතනවා අයිබෝවන් වෙලාව හරියටම පස්වරු 3 පසුවේ විනාඩි 40යි. ස්පෝට් ෆෝ ගුඩ් වැඩසටහන සමගින් තමයි ඔබ මේ විදිහට එකතු වෙලා ඉන්නේ. නවී සහ මම සූදානම් වෙලා ඉන්නවා අද දවසේදී ඔබ ආසම කරන ලංකාවේ වෙන්ම ලෝකයේම ජනප්‍රිය ක්‍රීඩාවක් පිළිබඳව කතා කරන්න ක්‍රීඩාවෙන් එක් චරිතයක් පිළිබඳවයි අද දවසේදී අපි කතා කරන්න සූදානම් වන්නේ. ඕකවෙද අපි කලින් කතා කරා ස්පෝට් ෆෝ ගුඩ් විශේෂාංගයේ ක්‍රිකට් ක්‍රීඩාව ගැන කතා කරා. ඊට පස්සේ ලෝකයේ ජනප්‍රිය ක්‍රීඩාව පාපන්දු ලෝකයේ ජනප්‍රිය ක්‍රීඩාව ගැන කතා කරා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ක්‍රිකට් ක්‍රීඩාව සම්බන්ධයෙන් ශ්‍රී ලංකාවට මහත් සේවයක් ඉටු කරපු ක්‍රීඩකයෙක් ගැන. ඒ තමයි නමින් කිව්වොත් කුමාර් සංගක්කාර. නැත්නම් අපි හැමෝම කියන විදිහට අපි ආදරයට කියන්නේ සංග කියලා. ලංකාවෙන් බිහු හොඳම ටෙස්ට් පිතිකරුව විදිහට හඳුන්වන්න පුළුවන්. ඔව්.
ලංකාවේ වගේම ලෝකෙම්ම දෙවෙනියට හොඳම ටෙස්ට් පිතිකරුවා කියලා කියන්නත් පුළුවන්. ලංකාවෙම හොඳම ටෙස්ට් පිතිකරුවා වගේම මහත්මා ගුණ වැඩියුත් එක්ක තියෙන පිතිකරුවෙක් කියලා අපිට හඳුන්වන්නත් පුළුවන්. හඳුන්වන්න පුළුවන්. කවුද? ඒ තමයි ඉතින් කුමාර සංගක්කාර. කුමාර සංගක්කාර මහත්මයා පිළිබඳව කතා කරනකොට සීනිගම මේ ගුණජය සතුට පදනම සම්බන්ධවත් පොඩි කතා බහක් තියෙනවා. අපි ඒ කතා බහ පස්සට අරගෙන අපි ඉස්සරලා මොහු ගැන පොඩ්ඩක් හඳුන්වලා ඉමු. ඔව්. කුමාර සංගක්කාර උපත ලබන්නේ 1977 ඔක්තෝබර් 27 මාතලේදී තමයි උපත ලබන්නේ. ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ සමාජිකයෙක් මෙන්ම හිටපු නායකයාද අපේ සංඝ. මොහු මුල් පෙළ වමත් පිතිකරුවෙක්. ඒ වගේම කඩු රකින්නා හා මුල් පෙළ පිතිකරුවෙක් ලෙස ක්‍රීඩා කිරීමට පුරුදුව සිටියා. ටෙස්ට් ක්‍රීඩාවේ කඩු රැකීමෙන් ඉවත් වෙනවා. ඔන්න කවිඳු ගොඩක් දුරට මෙයා අපේ සංඝ 50-50 මැච් වල වගේම සහ T20 මැච් වල තමයි කඩු රැකීමේ දක්ෂතාවයන් පෙන්වලා තියෙන්නේ. ටෙස්ට් මැච් වලදී ටිකක් කඩු රකින්න ස්වභාවයක් මොහුගේ තිබුණේ නැහැ. මම දැකලා තියෙන මොහු සමහරක් ටෙස්ට් මැච් වල බෝල් දානවා. ඉතින් මේ සංගක්කාර වමත් පිතිකරුවෙක්ද නෑනේ? වමත් පිතිකරුවෙක්. වමත් පිතිකරුවෙක්. කවුද දන්නවද? මමත් වමත් පිතිකරුවෙක්. එහෙමද? ඔව්. කවුද ක්‍රිකට් ගහලා දිනන කවුද? මම නම් එච්චර ක්‍රිකට් වල ආස නෑ. නමුත් පොඩ්ඩක් ඉතින් තොරතුරු දන්නවා. තොරතුරු දන්නවා. ඒ වගේම කවිඳු කවිඳු මතකද කවිඳු අපි කලින් ක්‍රිකට් ගැන කතා කරනකොට 2011 ලෝක කුසලානය ගැන කතා කරා. ඉතින් ඔන්න 2011 ලෝක කුසලානයේදී නායකත්වයේ දරුවෙත් මේ කුමාර සංගක්කාරම තමයි. ඒ වගේම ඉතින් අපි 2011 ලෝක කුසලානයේදී අනුශූරතාවයටපත් උනේ. ඉතින් මේ අනුශූරතාව ඒ පරාජයත් සමගම ඉතින් ඔන්න කුමාර සංගක්කාර නායකත්වයෙන් ඉවත් වුණා. එතකොට නායකත්වයෙන් ඉවත් වෙන්නේ 2011 පවත්වපු තරගයෙන් අනතුරුව. තරගෙන් අනතුරුව තමයි නායකත්වයෙන් ඉවත් වෙන්නේ. ඊට පස්සේ ගොඩක් අය නායකත්වයට ආවා. ලසිත් මාලිංගාව T20 වලට, ඊට පස්සේ මහේල ජයවර්ධන, TM දිල්ෂාන්, ඒක ගොඩක් අය ඊට පස්සේ චන්දිමාල් නම් අපිට ගොඩක් සමීප ක්‍රීඩකයෙක්. මේ ප්‍රදේශයවටමයි සිටින්නේ දිනේෂ් චන්දිමාල් ක්‍රීඩකයා. කවිද කිව්වනේ ලංකාවේ හොඳම ටෙස්ට් පිතිකරුව සංගක්කාර කියලා. ඔව්. කවුද දන්නවද ලෝකේ හොඳ ටෙස්ට් පිතිකරුව කවුද කියලා? මට හරියට නම් මතක නැහැ. ලෝකයේ හොඳම ටෙස්ට් පිතිකරුව තමයි ඩොනල්ඩ් බ්‍රැඩ්මන්. ඒකට හේතුව තමයි ඔහු තම ටෙස්ට් දිවිය තුල ද්විත්ව ශතක, ඒ කියන්නේ එක් දින සමාන ටෙස්ට් ද්විත්ව ශතක 12ක් රැස් කරලා තියෙනවා. සංගක්කාර රැස් කරලා තියෙන්නේ එක් දින ටෙස්ට් ද්විත්ව ශතක 11ක් පමණ. සංගක්කාරට එක් දින ටෙස්ට් ද්විත්ව ශතක 12ක් රැස් කරන්න තිබුණා. ඒ වුණාට එක් තරගයකදී විනිසුරුවන්ගේ වැරදි තීරණයක් නිසා මොහු දැවී ගියා. ඊට අනතුරුව ඊට පස්සේ ඒ විනිසුරුවන් සමාව ගත්තා සංගක්කාරගෙන් අපිට සිදුවෙන වැරද්දක් කියලා. ඒ වුණාට සමාව ගත්තට වැඩක් නැහැ. උන දේ වෙලා ඉවරයි. ඒක නිසා සංගක්කාර ටෙස්ට් ද්විත්ව ශතක 11කට සීමා වෙනවා. මේ 11 වෙනි ටෙස්ට් ද්විත්ව ශතකය ලබාගෙන තියෙන්නේ 2015 ජනවාරි 4 වන දින නවසීලන්තයේ වොල්ලිටින් හිදී නවසීලන්තයට එරෙහිව තමයි මේ ටෙස්ට් ද්විත්ව ශතකය ලබාගෙන තියෙන්නේ. ඉතින් කවිදු අපි දැන් කුමාර සංගක්කාර ටිකක් හැඳින්නුවා. අපි ඉතින් ඊළඟට කතා කරමු කොහොමද මේ කුමාර සංගක්කාරගේ මුල් කාලේ ගෙවුනේ කියලා. ඉතින් ඒ ගැන කතා කරන්න කලින් අපි ලස්සන සින්දුවක් ලෑස්ති කරලා තියෙනවා good news radio එකෙන් ඉන්න ඕගොල්ලන්ට. ඒ සින්දුව අහලා ඇවිල්ලාම අපි කුමාර සංගක්කාරගේ මුල් කාලේ ගෙවුනේ කොහොමද කියලා කතා කරමු.
උඩට වහින වැස්සසේ මල් වැසියාවා සුළඟට සලිත ලියවැලක් ලාදලු පෑවා විලකට නෙළුඹු මලතුරේ පිනිබිඳු දෝවා මලකට සුවඳ පොද වගේ මුව රදනාවා මිහිරාව ආවා මధుරාස කීවා හිත හිංහිරියා වෙපෙම් සුවඳ නෑවා මිහිරාව ආවා මధుරාස කීවා හිත හිංහිරියා වෙපෙම් සුවඳ නෑවා ඔය තුරුලෙමයි පිය බඳේ ඔය තුරුලෙමයි පිය බඳේ හිරු පායන්නේ මේ ජීවිතේ හිරු පායන්නේ මේ ජීවිතේ සංසාරඤ්ඤයේ බොම විස කටුතියේ මේ ආරඤ්ඤයේ ඉන්න මට පිනතියේ මිහිරාව ආවා මధుරාස කීවා හිත හිරියා වෙපෙම් සුවඳ නෑවා මිහිරාව ආවා මధుරාස හිරු පායන්නේ මේ ජීවිතේ හිරු පායන්නේ මේ ජීවිතේ රහසේම සංවේදී විලා
සීමා ඈත මෑත අහසේ දරූ ඡායා පායා මේ මාගේ ශෘංගාරී පෙනුම දැනෙනවා ඇනිසා ආදරයට හේතුගෙන ආදරී ඔයා රොස්ස කල්පනා මාවෙලා පායලා රැපුරා ඉමි ඇස්සලා ආවදෝ පාවෙලා මාසොයා සිතුසෙම ලංවීලා මහා ඇපැවෙකින් හනේ ආශා රෝස දැත සසරෙම හැමදාම ඕනා රැහිලා මනසේම සේය දැනෙනවා ඇනිසා ආදරයට හේතුගෙන ආදරී ඔයා රෝස කල්පනා පාවෙලා පායලා රැපුරා ඉමි ඇස්සලා ආවදෝ පාවෙලා මාසොයා ඉතින් ඔබලා මේ නැවතත් එකතු වෙලා දෙන ස්පෝර්ට් ෆෝ ගුඩ් බැට් සරහන සමග. ඉතින් කවුද අපි කලින් කතා කර හිටියේ කුමාර සංගක්කාර ගැන පොඩි හැඳින්වීමක්. ඇත්තටම කිව්වොත් අපි කෙටියෙන් හැඳින්වුවේ අපිට මොකද අපිට කාල වේලාවත් ඉතා සීමිත නිසා නැත්තම් කුමාර සංගක්කාර ගැන කියන්න ගියොත් අපිට දවසක්ම මදි කවුද? අනිවාර්යෙන්. ඉතින් අපි කතා කරමු කොහොමද කුමාර සංගක්කාරගේ මුල් කාලේ ගෙවුනේ කියලා. එහෙම නැත්තම් ජීවිත කතාව. අනිවාර්යයෙන්ම ජීවිත කතාව. ඉතින් කුමාරි වෙදාරච්චි චොක්ෂනාදා මුදලගේ සහ චොක්ෂන්ද වෙදාරච්චි සංගක්කාරට දාව 1977 දී තමයි මේ කුමාර සංගක්කාර උපත ලබන්නේ. ඔහුගේ මූලික හා ද්විතීයික අධ්‍යාපන ලැබුවේ නූර නගරයේ තියෙන ප්‍රමුඛතම පාසලක් වන ත්‍රිත්ව පාසලේ. ඒ වගේම මේ ත්‍රිත්ව පාසලේ පොඩි විශේෂත්වයක් තියෙනවා කවුද? කවුද දන්නවද මොකක්ද කියලා? මම හරියටම නම් දන්නේ නැහැ. මේ ත්‍රිත්ව පාසලේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයක් තියෙනවා. ඒ කියන්නේ ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයක් හිමි ලෝකේ එකම පාසල තමයි මේ ත්‍රිත්ව විද්‍යාලය කියන්නේ. දැනටමත් එහෙමද නැත්නම් ඉස්සර දැනටමත් එහෙම තමයි. ඒ කියන්නේ පාසලක. ඒ වගේම වරක් ඔහු වසරේ විශිෂ්ටම ශිෂ්‍යයාට පිරිනමන The Right Gold Medal සම්මානයෙන් පිදුම් ලැබලා තියෙනවා. 1996 වසරේදී පාසලේ ප්‍රධාන ශිෂ්‍ය නායක ධූරයද මොහුට ලබා ගැනීමට හැකි වෙලා තියෙනවා. සංගක්කාර පාසල් සමයේදී ක්‍රිකට් හා ටෙස්ට් ක්‍රීඩා සඳහා විශේෂ දක්ෂතාවයක් පෙන්වූ අතර ඒ හේතුවෙන් වරක් පාසලේ ඒවකට විදුහල්පතිව සිටි ලෙනාඩ් අල්විස් මහතා විසින් සංගක්කාරගේ මවටම ඔහු ක්‍රිකට් ක්‍රීඩාවෙම ඉහළට යවන ලෙසද ඉල්ලීමක් කරලා තිනවා. බලන්න කවුද ඉතින් මේ පාසලේ විදුහල්පතිතුමා මෙයා මොහුගේ දක්ෂතාවයෙන් හඳුනගෙන මවටම කියලා දෙනවා මෙයා ක්‍රිකට් ක්‍රීඩාව පැත්තෙන් ඉදිරියට යවන්නේ කියලා. ඉතින් වර්තමානයේ දෙස බලනකොට ඔය අපේ පාසල් වල ඉන්න දරුවන්ගේ දක්ෂතාවයන් හොඳින් දැනගෙන ඒමකට යවන්න ඉන්න ගුරුවරු අඩුයි. ඒ අතර මේ ගුරුවරු මොනතරම්නම් සම්පතද නේද? අනිවාර්යයෙන්. කවද ඉස්සරහත් මේ ඉන්න හොඳම උදාහරණයක් තමයි. ඉතින් ගොඩක්
දැන් පාසලවල දෙමව්පියෝ තමයි විදුහල්පතිතුමාගෙන් ඉල්ලන්නේ අනේ මෙයාව අපේ ටීම් එකට දාලා දෙන්න මෙයාව කොහොම හරි ඉදිරියට ගෙනියන්න කියලා. ඒ වුණාට ඒ දවස්වල විදුහල්පතිතුමා තමයි ඉල්ලලා තියෙන්නේ සංගක්කාරක මවගෙන් මෙයාව ක්‍රීඩාවෙන් ඉදිරියට යවන්නේ කියලා. ඉදිරියට යවන්න කියලා. දැන් මේ දවස්වල නම් සල්ලිත් දෙන්න වෙලා තියෙනවා. මේ දවස්වල මුදලුත් දෙන්න වෙලා තියෙනවා. ඉතින් ඒ වගේ මමත් දැනගෙන ඉඳලා තියෙනවා සංගක්කාර මෙහෙම ක්‍රිකට් වලට දක්ෂයි කියලා. ඒ විතරක් නෙමෙයි අර විද්‍යාලයේ ප්‍රධාන ශිෂ්‍ය නායක ධූරය ලැබීම ඒ වගේ නායකත්වයක අත්දැකීම් තමයි ඉදිරියට අරගෙන ඇවිල්ලා ඒ අත්දැකීම් තමයි වෙනකොට ඒ වගේ තත්ත්වයක් හිම කරගෙන තිබුණේ. ඒ අත්දැකීම් තමයි අපේ ක්‍රිකට් ටීම් එකටත් ලබා දීලා තියෙන්නේ කියලා මම හිතනවා. අනිවාර්යයෙන්. ඉතින් මේ වන විට ලෝකයේ හොඳම පිතිකරුවන් අතරින් ප්‍රමුඛත්වයේ ගෙන සිටින්නේ සංගක්කාරත් හොඳම පිතිකරුවන් අතරින් පෙරමුණගෙන ඉන්න සංගක්කාර 2015 ලෝක කුසලානයේ තරඟ 4කදී පිට ශතක 4ක් වාර්තා කරමින් ක්‍රිකට් වාර්තා පොත මෙතෙක් සටහන් නොව කඩවීමක් කරා ගෙන යාමට සමත් වෙලා තියෙනවා. ඉතින් ඔන්න කවිදු 2015 දී සංගක්කාර වර්ල්ඩ් රෙකෝඩ් එකක් පවා තියෙනවා. පිට ශතක 4ක් රැස් කරගෙන. අනිවාර්යෙන් අපිටත් මතකයි ඒ දවස්වල 2015 කියද්දි ජනප්‍රියම ක්‍රීඩකයෙක් විදිහට සංගක්කාර තමයි අපේ මතකයේ තියෙන විදිහට නම සටහන් වුණේ. ඉතින් කවුද සංගක්කාරගේ ක්‍රිකට් දීවිය ගැන කතා කරොත් ටෙස්ට් මැච් 134කදී ලකුණු 12400ක් ලබාගෙන තියෙනවා. ඒ වගේම එක්දින ජාත්‍යන්තර තරඟ 404කදී ලකුණු 14234ක් ලබාගෙන තියෙනවා. T20 මැච් 56කදී ලකුණු 1382ක් ලබාගෙන තියෙනවා. ඉතින් මං කවුරුර කලින් කිව්වනේ කවුරුර වගේම good news radio හංගින ඔයාලටත් මං කලින් කිව්වා කුමාර සංගක්කාර වැඩිම දස්කම් දක්වලා තියෙන්නේ පිතිකරුවෙක් වගේම කඩලු රකින්නෙක් විදියට. ඉතින් මං කලින් කිව්වනේ ටෙස්ට් මැච් වලදී කුමාර සංගක්කාර බෝල් කරලා තියෙනවා කියලා. ඉතින් මේ ටෙස්ට් මැච් වලදී ඕවර් තම ටෙස්ට් දීවේ පුරාවටම ඕවර් 84ක් මේ සංගක්කාර බෝල් කරලා තියෙනවා. නමුත් කිසිම කඩුල්ලක් දවාගෙන නැහැ. තම ටෙස්ට් දිවියේදී වැඩිම ලකුණු ලබාගෙන තියෙන 319ක් විදිහට තම ටෙස්ට් දිවියේදී ලකුණු 319ක් ලබාගෙන තියෙනවා. එක්දින ජාත්‍යන්තර තරගයකදී ඔහු වැඩිම රැස් කරගෙන තියෙනවා ලකුණු 169ක්. T20 මැච් වලදී ලබාගෙන තියෙනවා ලකුණු 78ක්. ඉතින් ගොඩක් අය කියන්නේ T20 මැච් එකක ලකුණු 100 පෙන්නුවොත් එයා වීරියෙක් කියලා කවුද? ඒ වුණාට සංගක්කාර ලබාගෙන තියෙන ලකුණු 78ක්. ලකුණු 78ක් ලබාගත්ත T20 මැච් එකක බලන්න කොච්චර හොඳ ක්‍රීඩකයෙක්ද කියලා. නවිෂ් දන්නවද ඒක රහස මොකක්ද කියලා? මට නම් තේරෙන්නේ නැහැ මොකක්ද කියලා රහස කවුදම කියන්න බලන්න. දැන් කුමාර සංගක්කාර කියන්නේ ලංකාවෙන් බිහි හොඳම ටෙස්ට් පිතිකරුවනේ. ඔව් කවුද? මෙයා මේ සියලුම පිතිකරුව පුහුණු සැසි අවසන් කරලා යද්දී මෙයා තනියම බැටින් ප්‍රැක්ටිස් කරනවා කියලා තමයි සඳහන් වෙන්නේ. ඒ කියන්නේ ඒකෙන් ලැබපු අත්දැකීම පුහුණුව සමග තමයි මෙයා මෙච්චර දුර ගමනක් ඇවිල්ලා තියෙන්නේ. මට පේන විදිහට කවුද කුමාර සංගක්කාර තම දෙවිය කැප කරලා තියෙන්නේ ටෙස්ට් තරඟ වලටද කොහෙද? අනිවාර්යයෙන්. ඉතින් කවුද මම කලින් සඳහන් කරානේ මේ කුමාර සංගක්කාර අපේ ජාතික කණ්ඩායමේ නායකයෙක් වෙලා ඉඳලා තියෙනවා කියලා. ඉතින් නායකත්වයේ දරනකොට ගොඩක් ජයග්‍රහණ ලබා අපේ රටට කරලා දීලා තියෙනවා. ඉතින් ඔන්න T20 World Cup වලින් ගත්තු තින් 2014 දී බංගලාදේශයට එරෙහිව පැවැත්වූ T20 World Cup එකේ ජයග්‍රහණය කරා යන්නේ මේ සංගක්කාරගේ නායකත්වයෙන්. ඒ වගේම 2012 දී පැවැත්වපු T20 World Cup එකේදී අනුශූරත්වය වෙන්නේත් මේ සංගක්කාරගේ නායකත්වයේ සහ 2019 දී එංගලන්තයට එරෙහිව පැවැත්වූ තරගයේදී අනුශූරතාවයේ විදිහට නායකත්වය ලබා දෙන්නේත් මේ සංගක්කාර. ඉතින් ICC Champions Trophy එක ගැන කතා කරොත් 2002 දී පැවැත්වුණු තරගයේදී ශූරතාවය දිනා ගන්නටත් සංගක්කාරගේ නායකත්වය මූලික වෙනවා. ඒ වගේම Asian Test Championship එකේදී
පාකිස්තානයේ සහ ශ්‍රී ලංකාව අතර පැවැත්වුණු තරගයේදීත් මේ සංගක්කාර නායකත්වය ලබා දෙනවා අපිට ශූරතාවය දිනා ගන්න. ඒ වගේම එක්දින ජාත්‍යන්තර තරගවලදී පවත්වනවා ඒෂියන් කප් කියලා. කියන්නේ ආසියාතික රටවල් විතරයි ඒ ටූර්නමන්ට් එකට සෙල්ලම් කරන්නේ. 2014 දී 2008 දී පැවැත්වුණු තරගවලින් ශූරතාවය ලබා ගන්නට මේ සංගක්කාර නායකත්වය ලබා දෙනවා. ඉතින් කවදු මේ කුමාර සංගක්කාර ගැන කතා කරනවා නම් අපිට මේ කාල වෙලාව මදි. අනිවාර්යෙන් නවිස් දැන් ඔය නවිස් කියපු ජයග්‍රහණ දෙහා බලනකොට ලාංකීය ක්‍රිකට් නාමය රන් අකුරෙන් බබලවන්නට අප කැප වූ විශිෂ්ට චරිතයක් විදිහට තමයි අපිට එතුමන් හඳුන්වන්නට පුළුවන් වෙන්නේ. ඕක වෙන මම නම් හිතන්නේ දැන් ඉන්න ක්‍රීඩකයන්ට මෙච්චර මෙහෙවරක් කරන්න පුළුවන් නේ කියලා. පුළුවන් නොවුනත් මම ප්‍රාර්ථනා කරනවා ඉස්සරහටත් මේ වගේ විශිෂ්ට නායකත්වයක් සහිත ක්‍රීඩකයන් ලංකාවෙන් බිහි වෙන්නේ කියලා. බිහි වෙන්නේ කියලා අපිත් ප්‍රාර්ථනා කරනවා. ඉතින් කවදු අදට ස්පෝර්ට් ෆෝ ගුඩ් වැඩසටහන නිමා වෙනවා. තවත් දවසක ලස්සනම සමාන ලස්සනම ඒ වගේම දක්ෂම ක්‍රීඩකයෙක්ගේ තොරතුරු අරගෙන අපි ලබන සතියේදී හමු වෙමු. ලබන සතියේදී හමු වෙමු. සිරුණු සිතිවිලි දිය බුබුලේ නලියන පෙන කැටිවාගේ නැතිව හුදකලා වෙතනි වී සිටියම සිහින ආකරේක වැටුණා වාගේ නිමක් නෑ ගෙවෙන කාලය ලැබෙනව කාටත් එක විදිහට ඉනියම් ඉවර සඳ සිසිලස
වෙලාව හරියටම පස්වරු 4 පසුවී විනාඩි 12යි. සෝදානම් වෙන අපූර්ව වැඩසටහනක් සමගින් එකතු වෙන්න. මේ වැඩසටහන ඇවිල්ලා බොහෝ දෙනෙක් ආස කරන, තවත් සමහරු දෙනෙක් නොදන්න වැඩසටහනක්. සරලවම කිව්වොත් සකුරා දේශයට යන්නට සුබසිහින දකින්න ඔබ වෙනුවෙන්ම තමයි අද මේ වැඩසටහන අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් සකුරා දේශයට යන්න කලින් අපි ඉතින් ජපන් භාෂාව පිළිබඳව පුළුල් අධ්‍යයනයක් එහෙම නැත්නම් ඉගෙනගෙන තියෙන්න ඕනේ. එහෙම ඉගෙන ගත්තොත් තමයි අපි රටට ගියයින් පස්සේ ඒ රටේ සාර ධර්ම, ගුණ ධර්ම, ආචාර ධර්ම, සීලීත් මේ කියන සියලුම දේවල් අපිට ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. නැත්නම් මොකුත් භාෂාවක් නොදැන අපි ගියොත් ඒ රටේ අතරමං වෙන්න තමයි වෙන්නේ. ඒක නිසා භාෂාව දැනගෙන යාම වඩාත් යහපත්. ඉතින් ඒක නිසා අපි සූදානම් වෙනවා Good News Radio නාලිකාව තුළින් අද දවසේදී
ජපන් භාෂාවේ ආචාර ධර්ම පිළිබඳව ගෙන එන්න. ඒත් එක්ක එකතු වෙලා ඉන්නවා චලිනි සහ ඉරුනි. අපි සූදානම් ඒ දෙන්නත් එක්කම මේ වැඩසටහන ඉදිරියට ගෙන යන්න. ඉතින් ආයුබෝවන් චලිනි, ඒ වගේම ඉරුනි. ආයුබෝවන්. ආයුබෝවන්. ආයුබෝවන් කවිදු. දැන් ජපානය ගැන කතා කරනකොට ඇත්තටම මම නම් දන්නේ නැහැ මේ ජපන් භාෂාව පිළිබඳව. ජපානයේ අපි ජීවත් වෙනකොට කතා නොකරම බැරි දෙයක් තමයි ආචාර ධර්ම. ආචාර ධර්ම කියන්නේ අපි නිකන් අර කෘතගුණ සැලකීම විදිහට ගත්තොත් සුබ උදෑසනක්, සුබ රාත්‍රියක්, ඒ වගේම හම්බු වීම සතුටක්, බොහොම ස්තුතියි. මේ වගේ ආචාර ධර්ම ඒ රටේ ඇත්තටම කිව්වොත් නැතුවම බැරි, එහෙම නැත්නම් අත්‍යවශ්‍යම දෙයක් බවට පත් වෙලා අවසానයි. ඒක නිසා ලංකාවේ ඉඳලා ජපාන දේශයට අපි යනකොට මේ ආචාර ධර්ම ඉගෙනගෙන යාම වඩාත් හොඳයි. ඒක නිසා දැන් මම නම් ජපන් භාෂාව දන්නේ නැති නිසා අද මැදිරියට එක්කගෙන ආවා අපේ ඉරුනි චලිනි. ඒ දෙන සූදානම් වෙලා ඉන්නව ආචාර ධර්ම ඔබට කියලා දෙන්න. ඔන්න ඔබටත් පුළුවන් good news රේඩියෝ නාලිකාව අහන් ඉන්නවා නම් මේ ආචාර ධර්ම ඉගෙනගෙන ඔන්න ජපන් දේශයට, සකුරා දේශයට යන්න සුපසිහින දකින ඔබට මේ භාෂාව පොඩ්ඩක් හරි ඉගෙන ගන්න. ඔව් කවිදු. ඉතින් ඉරුනි, අද අපි මේ කතා කරන්නේ ජපන් භාෂාවේ ජපානයේ තියෙන ආචාර ධර්ම ගැන. ඉතින් අපි සාමාන්‍යයෙන් හැමෝම කැමති ජපන් භාෂාව ඉගෙන ගන්න, ඒ වගේම ජපානයට යන්න. එහෙම නේද ඉරුනි? ඔව් චලනි. ඉතින් අපි මේ ජපානයේ ගැන ආචාර ධර්ම ගැන මෙහෙම පටන් ගමු. සාමාන්‍යයෙන් ඉරුනි, අපි කවුරු හරි අමුත්තෙක් අපේ ගෙදරට ආවහම පස්සේ, එහෙම නැත්නම් අපි වැඩ කරන ආයතනයට ආවහම පස්සේ පිළිගන්න විදියක් තියෙනවා. එහෙම නේද? ඔව් චලනි. අපි ඒව පිළිගන්නේ අපිව සාදරෙන් පිළිගන්නවා කියලා. ඒ වගේම තමයි ජපානයේ කට්ටිය, ජපානයේ පුරවැසියෝ එහෙම කට්ටිය ගෙදරට ආවහම පස්සේ, ආයතනයට ආවහම පස්සේ පිළිගන්න විදියක් තියෙනවා. අපේ පිළිගන්න විදිය ජපානයේ කියමු. ඔව් චලනි. අපේ රටේ වගේ නෙමෙයි ජපානයේ ආචාර ධර්ම ගැන ගොඩක් එයාලා සැලකිලිමත් වෙනවා. ඉතින් එයාලා සාදරයෙන් පිළිගන්නවා කියලා කියන්නේ ඉරස්සිමස් කියලා. ඒ වගේම කියනවා යෝසොකෝ කියලා. ඒ කියන්නේ ඒ දෙකම එකක්. ඔව් චලනි. ඒ වගේම තමයි ජපානයේ විතරක් නෙමේ, ලංකාවේ මොකක් හරි කට්ටියට දැන් හිතන්නකො ඉරුනි, ඔයාගේ අතින් මට මොකක් හරි වැරද්දක් වෙනවා. එතකොට මම ඔයාට කියනවා ආයක කමන්නේ, ඒක සුළු දෙයක් නේ කියලා. ඔයාට ඒක ගණන් ගන්න එපා කියලා මම ඔයාට කියනවා. අපි මේ සුළු දෙයක් කියන එක ජපන් භාෂාවෙන් කිව්වොත් කොහොමද අපි ඒක කියන්නේ? දෝ ඉතෂි මස්ටේ කියලා තමයි චලනි කියන්නේ. ඒ වගේම තමයි අලුත් අවුරුද්දක් දැන් ලං වෙනවනේ ඉරුනි. එහෙම නේද? ඔව් චලනි. අපි අලුත් අවුරුද්දට සුබපතනකොට, අලුත් අවුරුද්දට සුබපතනකොට අපි කියනවා සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා. එතකොට ඔයා එතකොට කට්ටිය දැන් අපි කිව්වහම පස්සේ සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා අපිට ආපස්සට කියනවා එසේම වේවා කියලා. අපි එසේම වේවා කියන්නේ කොහොමද ඉන්නේ ජපානයෙන්? කොචිරකසෝ කියලා තමයි චලනි ජපානයෙන් එසේම වේවයි කියලා කියන්නේ. ඒ වගේම ඒ සුබ පැතුම, ඒ සුබ පැතුමට කියන්නේ මොකද්ද? ඔමේ දෙතෝ කියලා තමයි චලනි කියන්නේ. ඉතින් ජපානයේ කට්ටිය අනිත් කට්ටියට ගෞරව කරන නිසා ගොසයිමස් කියලාත් කියනවා. එතකොට කියන්නේ ඔමේ දෙතෝ ගොසයිමස් කියලා. ඔව් ඉරුනි. දැන් ඒ වගේම තමයි ලංකාවේ සංස්කෘතියට අනුව අපි කොහේ හරි ගමනක් යනකොට අම්මයි තාත්තයි ගෙදර කට්ටිය මගට ඇවිල්ලා කියනවා පරිස්සමට ගිහිල්ලා එන්න බුදු සරණයි කියලා. එහෙම නේද? ඔව් චලනි. ඉතින් මේ ජපානයේ කට්ටිය කොහේ හරි යනකොට සුබ ගමන් කියලා ඒගොල්ලන්ට පැතුමක් එක් කරනවා. අපි ඒ සුබ ගමන් කියන එක කොහොමද ඉන්නේ ජපානයෙන් කියන්නේ?
ඒක නම් චානි ලංකාවේ ඉන්න භාගයක්ම දන්නවත් ඇති. ඒක නිතරම වගේ කියන්නේ ඇඩ් වල සින්දු වල එහෙම ඒ වචන තියෙනවා. ඉතින් සුබ ගමන් කියලා කියන්නේ සයෝනරා කියලා. ඔව්. ඉතින් අපි ආචාර ධර්ම ගැන ඉතුරු ටික කතා කරන කලින් පුංචි විරාමයකට යමු. ගීතමත් විරාමයකට. එහිදාර පවා ඔබ හෙව්ව නිසා සංසාර පුරා මට එන්න වුණා නොලැබේවි කියා හිත කිව්ව නිසා මා එක්ක පවා මම තරහා වුණා හිනවල මිස හිනාවක හැඩ නොදුටු මගේ රෝස කුමාරී රහස් මුමුණන දැස අද හෙට දෙයිද ඉංගියක් නැහැරී එහෙම හිත හිත ඉන්නකොට මට දැස මානයේ නැවතී ඉන්න හසරැල් පොදක් ගානේ මගේ හදවත නවතී එහිදාර පවා ඔබ හෙව්ව නිසා සංසාර පුරා මට එන්න වුණා ගැහෙන පපුවට කන්දිදී හෙට මතක පිටු හැම පෙරලලා අඳුරු තැන් ටික මකා දමමුද රෝස මල් පෙති අතුරලා එහෙම හිත හිත ඉන්නකොට මට දැස මානේ නැවතී දුන්න හසරල් පොදක් ගානේ මගේ හදවත නවතී එහිදාර පවා ඔබ හෙව්ව නිසා සංසාර පුරා මට එන්න වුණා නොලැබේවි කියා හිත කිව්ව නිසා මා එක්ක පවා මම තරහා වුණා දෑත දරා ඇවිදින් ආදරයෙන් මා වෙනුවෙන් හිඳිනා අයුරු මිදෙවී දැහැනින් හැඟුමන් පාමුල සිත්වාරු බිඳයි ඔබ ළඟ නිවුරු සේදවලා අතුරා
අපි දැන් විරාමයට කලින් කිව්වේ ජපානයේ අපි හැමෝම කැමති යන්න ජපානයේ. එහෙම නේද ඉරුණි? ඔව් චලනි. ඉතින් ජපානයේ තියෙන ආචාර ධර්ම ගැන තමයි අපි විරාමයට කලින් කතා කරේ. ඉතින් ඉරුණි දැන් සාමාන්‍යයෙන් මිනිස්සෙක් ලෙඩ වුණාන් පස්සේ අපේ මිනිස්සෙට කියනවා ඔයා ඉක්මනට සනීප වෙන්න. එහෙම නැත්නම් අපි මැසේජ් එකක් දානවා ඉක්මන් සුව ප්‍රාර්ථනා කරලා. ඉතින් ජපානයෙන් ඒ වාක්‍ය ඒ කියන්නේ ඉක්මනින් සනීප වෙන්න කියන එක කොහොමද අපි ජපානයෙන් කියන්නේ? ජපාන් භාෂාවෙන් කියන්නේ. ජපානයෙන් කියන්නේ චලනි ඔදයි චිනී කියලා. ඒ කියන්නේ නිරෝගී සුව ප්‍රාර්ථනා කරනවා. ඔව්. ඉතින් සාමාන්‍යයෙන් දැන් ඉස්කෝලේක ගුරුවරියක් එහෙමත් නැත්නම් පන්තියක දහම් පාසලක මොකක් හරි අපි ඉගෙන ගන්න ගියාන් පස්සේ මොකක් හරි විෂයක් අපේ ජීවිතේට එක් කරගන්න නේද අපි එකතු කරන්න යන්නේ. ඔව් චලනි. ඉතින් අපි එහෙම ගියාන් පස්සේ අපිට උගන්වන ගුරුතුමී අපිට කියනවා කරුණා කරලා මගේ පැත්ත බලන්න. එහෙම නැත්නම් කරුණා කරලා මං කියන එක අහන් ඉන්න. එහෙම කියලා අපිට පොඩ්ඩක් සැරෙන් කියනව නේද? ඔව් චලනි. ඉතින් ඒක අපි ජපාන් භාෂාවෙන් කියුම් බලන්න ඉරුණි. ඒ කියන්නේ චලනි දෝසෝ යොරෝෂිකෝ නයිගල්සිමස් කියලා. ඒ කියන්නේ දැන් මං ගැන අවධානය යොමු කරන්න කියලා තමයි ඉල්ලා සිටින්නේ. ඔව්. දැන් ටීචර් පාඩමක් කියා දෙනකොට අපි ඒ පාඩම ගැන අහන් ඉන්නේ නැත්නම් ටීචර් අවධානය යොමු කරන්නේ නැත්නම් අපිට ඒ පාඩම තේරෙන්නේ නැහැ. ඒ වගේම මතක තියාගන්නත් අමාරුයි. ඉතින් අපි දැන් මම මෙහෙම කියන්නම්. ලංකාවේ නම් කන්න ගන්නකොට කෑම එකට කිසිම ගෞරවයක් කරලා නෙමෙයි කන්නේ. එහෙම නේද? ගත්ත ගමන්ම කාගෙන යනවා. ඔව් චලනි. ඉතින් අපි ජපානයේ කෑමකට කරන ආචාර ධර්ම කෑම කන්න කලින් කරන දේවල් ගැන අපි චුට්ටක් කතා කරෝතින් ඉරුණි. ලංකාව වගේ නෙමෙයි චලනි ජපානයේදී කන්න කලින් ආහාරයට ආචාර කරනවා. එතකොට ඒකට කියන්නේ ඉතදකිමස් කියලා. ඉතදකිමස් කියලා ජපානයේ කට්ටිය කෑමකට ආචාර කරලා තමයි යාලා කෑමක කන්නේ. ඒ වගේම තමයි මට හිතන විදියට කෑමයි කාලි වරුණාන් පස්සෙත් ඒගොල්ලෝ ආචාර කරනවා. ඔව් චලනි. එතකොට කියන්නේ ගොච්චිසෝ සමදෙෂ්ඨ කියලා. ඒ කියන්නේ ආහාර අරගෙන ඉවරුණාට පස්සේ ආචාර කරනවා. ඉතින් ඉරුණේ ඔයාගේ බර්ත්ඩේ එක කවද්ද? බර්ත්ඩේ එක පහ වුණාද? ඔව් චලනි. ඒකනේ අපි ජපාන් භාෂාවෙන් බර්ත්ඩේ එකට සුබ පතනකොට ඒක කොහොමද අපි කියන්නේ? අපි නම් සාමාන්‍යයෙන් කියන්නේ සුබ උපන් දිනයක් වේවා කියලා. ජපානයෙන් ඒක කියන්නේ කොහොමද? ජපාන් භාෂාවෙන් ඒක කියන්නේ කොහොමද? ඔතන් ජෝබිනි කියලා තමයි චලනි සුබ උපන් දිනයක් කියලා කියන්නේ. ඉතින් ඒ වගේම තමයි. දැන් මම ඔයාට ටැග් එකක් දෙනවා. ඔයාගේ බර්ත්ඩේ එක පහ වුණානේ නේද? ඔව් චලනි මට ටැග් ගොඩාක් හරියක් දීලා තියෙනවා. අන්න ඒකයි. ඉතින් ඔයාගේ බර්ත්ඩේ එකට මම දීපු ටැගි දුන්නාන් පස්සේ ඔයා මට කියනවා thank you කියලා. එහෙම නැත්නම් බොහොම ස්තුතියි කියලා කියනවා. අපි ඒ බොහොම ස්තුතියි කියන එක ජපාන් භාෂාවෙන් කිව්වොත් බොහොම ස්තුතියි කියලා නම් කියන්නේ චලනි දෝමෝ අරිගතෝ ගොසයිමස් කියලා. නැත්නම් නිකන් ස්තුතියි කියලා කියනකොට කියනවා අරිගතෝ ගොසයිමස් කියලා. දැන් මම ඔයාට අතින් ගහනවා. හැබැයි මං ඒ ගහන්නේ හිතලා නෙමෙයි. මං ඒ නිකන් මොකක් හරි වැඩක් කර ඉන්න ගමන් තමයි ඔයාගේ අතට ගහන්නේ. ඔයාට මං කියන එක තේරෙන්නේ නැහැ කියලා මට හිතෙනවා. ඉතින් ඒක දැන් මම මෙහෙම කිව්වොතින් තවත් පැහැදිලි කරවතින් මම වරදක් කරේ. මම ඔයාට ගහපු එක වරදක්. ඉතින් මං ඒකට ඔයාගෙන් සමාව ගන්නවා. ඒක කොහොමද ඉරුණී ජපාන් භාෂාවෙන් කියන්නේ? කතා කරන විදියට කොහොමද කියන්නේ අපි ඒක? එතකොට චලනි කියන්නේ ගොමෙනසයි කියලා. කියන්නේ වරදක් ඔයා දන්නවනේ දැන් එතකොට වරදක් කරලායි කියලා. එතකොට කරන්නේ ගොමෙනසයි කියලා තමයි කියන්නේ.
ඒ වගේම තමයි චලනි පන්ති කාමරයක් ඇතුළේ උගන්වනකොට එකපාරට එන්න කලින් අපි කියනනේ අපි එන්නද කියලා. එතකොට කියන්නේ චිත්සුරේචිමස් කියලා. ඒ කියන්නේ බාධාවක් කරලා සමාව ගන්නවා. බාධාවක් කරනවට සමාව ගන්නවා. බාධාවක් කරනවට සමාව ගන්න එක තමයි දැන් ඉරුණි වාදම්මඩ කිව්වේ. ඒ වගේම තමයි ඉරුණි බාධා කරනවට සමාව ගන්නේ කොහොමද? ඒ බාධාවක් කරනවටනේ. කලින් අපි කිව්වේ බාධාව කරනවට කියන්නේ කොහොමද? සුමිමසෙන් කියලාත් කියනවා. ඉතින් ඉරුණි ජපානය ගැන අපි චුට්ටක් කතා කරමු බලන්න. ඉතින් චරණී ආ දන්නවනේ ජපානය කියන්නේ ඉතාමත් සුන්දර රටක් කියලා. ඔව් ඇත්තටම මමත් කැමතියි ජපාන් යන්න. හැබැයි ජපානය ගැන කතා කරන්න කලින් ඒ සුන්දර රට ගැන කතා කරන්න කලින් අපි විරාමයකට ගිහිල්ලා එමු. ලස්සන සින්දුවක් අහලා එමු නේද? කතරට වහින වැස්සසේ මල් වැසියාවා සුළඟට සලිත ලියවැලක් ලාදලු පෑවා විලකට නෙළුඹු මලතුරේ පිනිබිඳු දෝවා මලකට සුවඳ පොද වගේ මුවරද නාවා මිහිරාව ආවා මధుරාස කීවා හිතහින් හිරියාවෙ පෙමු සුවඳ නෑවා මිහිරාව ආවා මధుරාස කීවා හිතහින් හිරියාවෙ පෙමු සුවඳ නෑවා ඔය තුරුලෙමයි පියබනේ ඔය තුරුලෙමයි පියබනේ හිරු පායන්නේ මේ ජීවිතේ හිරු පායන්නේ මේ ජීවිතේ සංසාරඤ්ඤයේ බොම විස කටුතියේ මේ ආරඤ්ඤයේ ඉන්න මට පිනතියේ මිහිරාව ආවා මధుරාස කීවා හිතහින් හිරියාවෙ පෙමු සුවඳ නෑවා මිහිරාව ආවා මధుරාස හිරු පායන්නේ මේ ජීවිතේ හිරු පායන්නේ මේ ජීවිතේ හිරු අරුණැල්ලසේ පැව මිහිරාවියේ මෙන්න මගේ ජීවිතේ පුදමි පඳුරක් ලෙසේ මිහිරාව ආවා මధుරාස කීවා හිතහින් හිරියාවෙ පෙන් සුවඳ නෑවා මිහිරාව ආවා මధుරාස හිතහින් හිරියාවෙ පෙම් සුවඳ නෑවා
මිය බඳී හිරුපායන්නේ මේ ජීවිතේ හිරුපායන්නේ මේ ජීවිතේ සිරුණු සිතිවිලි දිය බුබුලේ නලියන පෙන කැටිවාගේ නැතිව හුදකලා වෙතනි වී සිටියම සිහින ආකරේක වැටුණා වාගේ නිමක් නෑ මොහොතට ගෙවෙන කාලය ලැබෙනව කාටත් එක විදිහට ගිනියම් ඉර සඳ සිසිලස
ඉතින් දැන් අපි මෙච්චරලා කතා කරේ අපි හැමෝම යන්න කැමති රටක්. ඒ කියන්නේ ජපානය ගැන තමයි අපි මෙච්චරලා කතා කරේ. ජපානයේ තියෙන ආචාර ධර්ම ගැන. ඉතින් ඉරුණි අපි දැන් කතා කරමු නේද ජපාන් රට ගැන. ඔව් චරණී ජපානයේ හැඳින්වීමක් කරන්නකො බලන්න. ජපානයෙන් යෙදෙන නම තමයි නිහානෝ කියන්නේ. නිහෝන් චලනි. ඔව් ඉතින් මම ඇත්තටම ජපන් භාෂාව නම් දන්නේ නෑ. ජපානය ගැන පුංචි දේවල් තමයි මන් දන්නේ. මම හිතනවා මට වඩා හොඳට ඉරුණි ඔයා ඒක ගැන අපිට හඳුන්වලා දෙවි කියලා. ඔව් චරණි. ජපානයට ජපානයෙන් කියලා කියන්නේ නිහෝන් කියලා. ඒකේ නමේ අර්ථය තමයි හිරු නැගීම කියලා කියන්නේ. ඉතින් සමහර විට ඔයාලා දැනටමත් දැනගෙන ඇති. ඉතින් ඉරුණි තව කියන්න බලන්න අපේ ජපානය ගැන චූටි විස්තර ටිකක්. ලෝකයට හිරු උදා වෙන්නේ ජපානයට කියලා තමයි මුලින්ම හිරු උදා වෙන්නේ ජපානයට කියලා තමයි ජපානයේ කට්ටිය කියන්නේ. ඉතින් ඒ වුණාට අපි ඇත්තටම දන්නවා නවසීලන්තයට තමයි කියලා ජපානයට කලින් හිරු පායන්නේ. ඉතින් චලනවා දන්නවද ජපානයේ තියෙන කොඩියේ තියෙන රතු පාට බෝලෙන් සලකුණ වෙන්නේ මොකද්ද කියලා? ඇත්තටම මම නම් ඉරුණි දන්නේ නැහැ. ඒ ජපාන් කොඩියේ තියෙන රතු පාට බෝලෙන් සංකේතවත් වෙන්නේ මොකක්ද කියලා නම් මම නම් දන්නේ නැහැ. කියන්න බලන්න ඔයා මේක. දැන් ජපානයට ඉර පායන්නේ මුලින්ම කියලා තියෙනවනේ. ඉතින් මේ මුලින්ම ඉර පායන මේක සනිටුහන් කරන්නේ රතු පාට සලකුණේ. මුලින්ම ඉර පායන කියන එක අපි කොඩියේ රතු පාට ඒ වෘතයෙන් කියලා තමයි කියන්නේ දැන් ඔයා කියන විදියට. ඔව් චලනි. චලනි කියන්නකො බලන්න චලනි ආන්සර් මල මොකද්ද කියලා. මට නම් ඉතින් එහෙම විශේෂයක් නැහැ. හැම මලක්ම ලස්සනයිනේ ඉතින්. හැම මලටම ඉතින් මම නම් කැමති. ඔව් චලනි. චලනි අහලා තියෙනවද සකුර මල් ගැන? මන් ටිකක් අහලා තියේ ඒ මල ගැන. ලංකාවේ පුපෙන්නේ නැතුණාට සකුර මල් වලට අපිත් ආදරේ. මේ සකුර මල් පිපෙන්නේ අවුරුද්දකට එකපාරක්. ඒ කාලයට ජපානයේ වස්සාන කාලය කියලා තමයි කියන්නේ. වස්සාන කාලයට චලනි සකුර මල් වලින් මුළු ජපානයම පිරීලා යනවා. ඒ කියන්නේ තරම්ම ලස්සනයි. ඔව් චලනි. සකුරා ජපාන් ජනතාව අතර ජනප්‍රිය වීමේ ඉතිහාසය ගත්තොතින් චලනි අතීතයේ හනිමි නමින් හැඳින්වෙලා තියෙන චාරිත්‍රයක් එක තමයි මේ සකුර මල ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ. වස්සාන කාලයේදී මේ ජපානයේ ජනතාව සකුර මල් ගස් යටට ගිහිල්ලා තමයි ආහාර පානත් ගන්නෙ. ඒ තරම වස්සාන කාලයට ජපානයේ කට්ටිය ගොඩක් ආදරය කරනවා ඇති. ඔව් චලනි. ඉතින් දැන් අපි ජපානය ගැන කතා කරා, සකුර මල් ගැන කතා කරා, ජපානයේ තියෙන ආචාර ධර්ම ගැන කතා කරා. ඉතින් අද අපි අපේ කාල වේලාවත් එක්ක අද අපි අපේ වැඩසටහන අවසානයේ තමයි ලං වෙලා තියෙන්නේ. එහෙම නේද ඉරු? ඔව් චලනි. ඉතින් ලබන සතියේත් අපි මේ වගේම අලුත් වැඩසටහනකින් ඔයගොල්ලොත් එක්ක සම්බන්ධ වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. සුකාරනාවක් තවත් රිදෙනා වේදනාවක් විටිකනගෙන ප්‍රාර්ථනාවක් දිනක මියනා ප්‍රේම කතාවක් හිමිවී යලිත් අහිමිවීමත් පුදුමයි එහෙම හමුවීමත් පුදුමයි එහෙම හමුවීමත්
පතා හැටි වෙන්න ඇති නුඹ සතෝටින් දුර යන්න ඇති දුරලට වීදින කෙවුණු හැටි නුඹට දැන්වම තකත් නැති හිමිවී යලිත් අහිමිවීමත් පුදුමයි එහෙම හමුවීමත් පුදුමයි එහෙම හමුවීමත් සඳට කිව් හිසු වචන වැඩි දුක නිවෙන්නට හැඬුවමදී රැය ගෙවෙන්නට මතක ඇති නුඹෙන් මිදෙන්න තවම බැරි හිමිවී පුදුමයි එහෙම හමුවීමත් පුදුමයි එහෙම හමුවීමත් පුදුමයි එහෙම හමුවීමත් පුදුමයි එහෙම හමුවීමත් කඳුලයි පවසන්නේ සැඟවුවේ ආදරේ අද මහිමා දන්නේ නොකියුවේ ආදරේ කඳුලයි පවසන්නේ සැඟවුවේ ආදරේ අද මහිමා දන්නේ නොකියුවේ ආදරේ සඳේ මං කෙසේ කියන්නේ හිතේ තියනේ ආදරය මමන්මත් කෙව්වා කියා ඔබ දුටුදා නැතේ වේදනා නිවෙන්නේ ඔබේරු නිසා හිත පාවෙලා තුර ගියා පෙම් වර්ෂා වහී මාතෙමා සිත් සංකා Sunshine
හිතේ තියනේ ආදරය මන් කිව්වා කියා ඔබ දුටුදා නැතේ වේදනා නිවෙන්නේ ඔබේ රු නිසා හිත පාවෙලා තුර ගියා පෙම් වර්ෂා වහී මාතෙමා සිත සංකා දිවි යයි වේදා සංසාරිනී මගේ නන්නා දුනන්නියේ මාමවනා හීනයේ ඔබ ඉන්නවා වගේ සංසාරිනී මගේ නන්නා දුනන්නියේ මාමවනා හීනයේ ඔබ ඉන්නවා වගේ වෙලාව හරියටම පස්වරු 4 පසු වී විනාඩි 54යි. සූදානම් වෙන්නේ කාල වේලාව ඉක්මවා යන නිසා Good News Radio නාලිකාව අද දවසින් මේ විදිහට සමාප්ත කරන්නට. ඊට කලින් මතක් කර දිය යුතුයි අද දවසේදී ඔබට ඔබේ ජීවිතය හදා ගන්නට වැදගත් වන වැඩසටහන් ගණනාවක් අද දවස තුල Good News Radio නාලිකාව තුලින් අද දවසේදී අපි අරගෙන ආවා. ඉතින් වෙලාව හරියටම පස්වරු 4යි විනාඩි 55යි. තවත් පුංචි වෙලාවක් තමයි ඉතුරු වෙලා තියෙන්නේ. අපි සූදානම් වෙන්න අද දවසින් සමුගෙන යන්නට. ඒත් එක්කම මතක් කර දිය යුතුයි සතියන්තය සුවදායි ලෙස ගත කරන්නට ශක්තිය ධෛර්ය වාසනාව ලැබෙත්වා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් නවීෂ් මොනවා හරි කියන්න තියෙනවද? විශේෂ දෙයක් නම් කියන්නේ නැහැ කවිඳු. මේ දවස්වල මමත් අසනීප තත්ත්වයෙන් තමයි ඉන්නේ කියලා තමයි කියන්න තියෙන්නේ. අන්න අසනීප තත්ත්වයේ මේ දවස්වල රෙඩ රෝග හැමතැනම තියෙනවා. පරිස්සම් වෙන්න, ලෙඩ හදා ගන්න එපා. පරිස්සමෙන් ජීවිතය ගත කරන්න. එහෙනම් අපි සූදානම් වෙනවා අද දවසෙන් සමුගෙන යන්නට. ලබන සතියේත් හරියටම පස්වරු 2 සිට පස්වරු 5 දක්වා Good News Radio නාලිකාව සමගින් ඔබේ ආලින්දයට එකතු වෙන්න අපි සූදානම්. එහෙනම් අපි ගිහිල්ලා ඔබ සැමට සුවදායි සතියන්තයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අවසන් වශයෙන් ගුණයෙන් ලැබෙන ජය ඉමහත් සතුටකි. රාත්‍රිය මනරම් කියා සඳට තරුවට කවිලියා මාත් මගේ හිත හදාගන්නම් නුඹත් මා ළඟ නැති නිසා රාත්‍රිය මනරම් කියා සඳට තරුවට කවිලියා මාත් මගේ හිත හදාගන්නම් නුඹත් මා ළඟ නැති නිසා මගේ
කවියක පද ගයා දැස් දෙකොනේ තෙත තියා නුඹත් රැනිදි වරාගෙන ඇති මාත් නුඹ ළඟ නැති නිසා රාත්‍රිය මනරම් කියා සඳට තරුවට කවිලියා මාත් මගේ හිත හදාගන්නම් නුඹත් මා ළඟ නැති නිසා සඳුත් හමුවෙන් නැතේ එකම අහසේ පායනා ඉතින් දුක් වෙන්නේ කිමද අපි දිනක් එයි අප හමුවනා තරුවට කවිලියා මාත් මගේ හිත හදාගන්නම් නුඹත් මා ළඟ නැති නිසා රාත්‍රිය මනරම් කියා සඳට තරුවට කවිලියා මාත් මගේ හිත හදාගන්නම් නුඹත් මා ළඟ නැති නිසා මගේ හිත හදාගන්නම්